බැටරි කැලරි එකක් දානවා. අපි ඔක්කොම රූප සරහන් විදිහට හින්දා මේකත් සංකේතයක් විදිහට තුනික මේ මාදෙමු. බැටරි කැලලක් දැම්ම කියලා හිතන්න. ඔන්න බැටරියක්. දැන් මේ තියෙන්නේ මොකක්ද? උඩ තියෙන්නේ චුම්බකයක් තියෙනවා, යට තියෙන්නේ චුම්බකයක් තියෙනවා. උඩ තියෙන උතුරු පැත්තක්, යට තියෙන දකුණු පැත්තක්. ඔයා දන්නවද නැහැ කාන්දමක නැත්නම් චුම්බකයක උතුරු පැත්තේ ඉඳලා දකුණු පැත්තට නැත්නම් චුම්බක අතරේ තියෙන චුම්බක බල ප්‍රදේශය. නැත්නම් චුම්බක ශ්‍රාවණය නැත්නම් චුම්බක මොකද්ද? ශේෂ්ත්‍රයක් තියෙනවා. චුම්බක ශේෂ්ත්‍රයක් ඇතුළේ තියෙන චුම්බක බල රේඛා නැත්නම් ශ්‍රාව රේඛාවලින් හැදිලා තියෙනවා. මේ බලන්න ලස්සනට ශ්‍රාව රේඛාවලින් හැදිලා තියෙන විදිය. උතුරු පැත්තේ ඉඳලා දකුණු පැත්තට ලස්සන ශ්‍රාව රේඛා තියෙන මේ තියෙන චුම්බක ශ්‍රාව රේඛා. උඩේ ඉඳලා පහළට මම මේ ත්‍රිමාන සටහනක් අඳින්නේ. උඩේ ඉඳලා පහළට පුතේ ඔන්න චුම්බක ශ්‍රාව රේඛා තියෙනවා. දැන් මේ කාන්දම් උඩ කාන්දමක් තියෙනවා යට කාන්දමක් තියෙනවා. චුම්බක දෙකක් තියෙනවා. මේ චුම්බක දෙක අතර අපේ අත එහෙම මෙහෙ කරා කියලා මකුළු දැල් වගේ එක පටලැවෙනවනේ. මේ මකුළු දැල් වගේ පටලැවෙනවනේ මේ චුම්බක ශ්‍රාව රේඛා. එහෙම පටලැවෙන්නේ කාන්දමක් උඩින් තිබ්බ තවත් කාන්දමක් යටින් තිබ්බ මේ කාන්දම දෙක අතරේ චුම්බක ශේෂ්ත්‍රයක් තියෙනවා. ඒ චුම්බක ශේෂ්ත්‍රයට පේන්නේ නැහැ. පේන්නේ නැතිනම් උතුරු පැත්තේ ඉඳලා දකුණු පැත්තට විහිදෙන චුම්බක ශේෂ්ත්‍රයක් තියෙන බව අපි දන්නවා. දැන් මම කරන්නේ මොකක්ද දන්නවද? මේ චුම්බක ශේෂ්ත්‍රය මේ බලා ගන්න හොඳට අහගන්න. මම කිව්වා ඊට ලම්බ කරගෙන ඉන්න. මේ බලන්න මේ අතර කිව්වා ලෝහ කූරු දෙකක්. මේ තියෙන ලෝහ කූරු දෙකක්. ලෝහ කූරු දෙකක් තියෙනවා මෙතන කරන්ට් එක දුන්නා. මේක ලී කැලලක් නේ. ලී කැලල දිගේ කරන්ට් එක යන්නේ නේ. ලී කැලල දිගේ කරන්ට් එක යන්නේ නේ මගේ බබා. ඒකෙන් හින්දා දැන් අපි හිතමු ධන 18 ඍණ 18 වල කියන එක දාලා තියෙනවා. මාරු කරමින් ඉන්න දෙයට වගේ. මේ ධන තහඬු මේ ඍණ තහඬු මෙන්න බලන්න මෙතනින් කරන්ට් එක යනවා මෙතනින් මෙහෙම කරන්ට් එක යනවා ධන තහඬු මේම කරන්ට් එක ගිහින් මේ කූර දිගේ කරන්ට් එක මෙතෙන්ට යනවා කමන්නේ මේ කූර දිගේ කරන්ට් එක යනවා ඊට පස්සේ මේ කරන්ට් එක ආපහු එනවද වේගයට එනවද වේගයට කරන්ට් එක එන්නේ කොහොමද මේ ධන තහඬු දිගේ මෙහෙම ගියා ධන තහඬු ඍණ තහඬු සම්බන්ධ වෙන විදියක් නැහැ ඒ ඉස්සර සම්බන්ධ විදියක් නැතෝ ඒ ඉස්සර ඇඳලා දින මොන නූල් වගේ જાතියක් ඒවෙන් එන්න පුළුවන් නේ පුතා මේක මම කිව්වේ ත්‍රිමාණයි කියලා. පෙරන්නේ මෙන්න මේ දෙක මෙහෙමයි තියෙන්නේ. මේ දෙක මේ විදිහට තියෙනවා. බලන්න ස්ක්‍රිබල් බණ්ඩාරසගේ ෆෝටෝ අත් දෙක මේ මෙහෙමයි තියෙන්නේ. මේ දෙක තියෙන්නේ මේ විදිහට. තේරුණා නේද? එතකොට මේකෙන් මේකට කර මේ උඩ එක චුම්බකයක් තියෙනවා යට අනිත් චුම්බකයක් තියෙනවා. උඩ එක චුම්බකයක් යට අනිත් චුම්බකයක්. ඒ චුම්බක දෙක අතර මගේ අත් දෙක තියෙන්නේ මේ විදිහට. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. චුම්බකයක තමයි මෙහෙම යනවා. මෙහාට යන්නේ. මෙහෙම යනවා. චුම්බක ශේෂ්ත්‍රය යන්නේ එහෙමයි. තදිට විදියක් නේ මට පේනවද නන්දා කොහොමද තියෙන්නේ ඊට පස්සේ මේ විද්‍යාත්මක කරපු වැඩේ මෙන්න බලා ගන්න මේ අපේ මෙයා කියලා ස්ටඩ් කියලා සරි මයිකල් ෆැරඩේ කියලා නැත්නම් ඒක අපිට කරන්න පුළුවන් මම කියන්නේ අපි කරන එක කළා පස්සේ ඒක හොයාගත්ත කියලා කියමු නේද දැන් නිකන් අපි කරනවා වගේ කරමු ඊට පස්සේ මේක මත පිටින් තිබ්බා පුතා පෙරලෙන්න පුළුවන් එයා හිතන්නේ කොහේ ඉතර තියෙන මෝල් ගහද මෝල් ගහ වගේ කම්බියක් මෝල් ගහ තියලා හරියන්නේ නැහැ මේකට මෙතෙන් තිබේ මෝල් ගහ වගේ කම්බියක් තිබ්බා ඉවලේ තේරුණාට කොල්ල පුතා විමාන සටහන අඳිනකොට කල්පනා කරන්න දෙන්නේ හරිද හරි මගේ දැන් පොඩි ප්‍රශ්නයක් තියෙනවා හරි චූටි ගාන එක ලියවම පේන්නේ නැත්නම් මේක උස්සගෙන ඉඳලා මම දෙකට දෙනවා මගේ. ඔන්න බලන්න දැන් තියපු විදිය බලන්න. මේ උඩ චුම්බකයක් තියෙනවා මේ යට චුම්බකයක් තියෙනවා චුම්බක දෙක අතරේ. චුම්බක ශේෂ්ත්‍රයේ අතරේ මම කරපැඩේ මෙන්න මෙහෙම ලී දෙකක් දාලා මේ උඩින් තිබ්බා මෙන්න මේ වගේ පෙරලෙන්න පුළුවන් කොහොමද පුතේ ඒක කරන්නේ? අයියෝ. එකයි තාමනේ වැටෙනවා ඒක. ඒක පෙරලෙන්න පුළුවන්. මම දැන් මම මේක දිග නෑනේ. ඒ පෙරලෙන්න තවයි දැක්කම මේක පෙරලිලා ගිහින් හැටි. මේ මම ඒකට මේ පෑන තියාගත්තේ. කොහොමද තියාගන්නේ? මෙන්න මේ වගේ. දැන් මේක පෙරලෙන්න පුළුවන් නේ. මේක මේ පැත්තට මේ මොනකින් අර පැත්තට පෙරලෙනවා. හරි. එක්කයිනේ වැඩ කොහොමද මම අල්ලගත්තේ හැටි. මම මේ පැත්තට පෙරලෙන්න පුළුවන් නේ. ඒ වගේ මේක මේ පැත්තට මෙහෙම යන්නත් පුළුවන් මෙහෙම යන්නත් පුළුවන්. දෙපැත්තෙන් ඕන පැත්තකට වැටිලා පෙරලෙන්න පුළුවන් මේක. හරි. පෙරලෙන්න පුළුවන් වගේම මේකත් කම්බියක් මේ අතරේ කම්බියක් කිව්ව ගමන් මෙන්න මේකෙන් මේකට කරන්ට් එක එන්න විදියක් නැතුව තිබ්බේ. දැන් එනවා කරන්ට් එක. මේ තියෙන්නේ. හරි. දැන් මේ දන පැත්තේ මෙහෙම කරන්ට් එක ගියා. මේකෙන් මෙතෙන්ට ගියා. මේකට එන්න විදියක් නැතුව හිටියේ. මේ තියෙන නිදහසේ චලනය වෙන්න පුළුවන් සන්නායක කම්බියක් තිබ්බම දැන් මේ පැත්තට කරන්ට් එක එනවා දැන් මේක ගියේ.
මේ පැත්තට මෙහෙම කරන්ට් එක ඇවිල්ලා දැන් මේ කරන්ට් එක මෙහෙම ගිහින් මෙතෙන් යනවා. ඔන්න දැන් ධාරාව සම්පූර්ණයි. මෙහෙම ගියා මෙහෙම එනවා. එහෙම එනකොට වෙන වැඩේ බලන්නකො මගේ පුතා. එහෙමනකොට මාර වැඩක් නෙවෙයි. ෆැරඩේ දැක්කා, මයිකල් ෆැරඩේ දැක්කා. දැන් මේ මෙතන ස්විච් එක ඕෆ් කරලා ගිහින් දැන් තාම කරන්ට් එක යන්නේ. මෙතන ස්විච් එක ඕෆ් කරලා. ඔන්න ස්විච් එකක් තියෙනවා. හරිද? ස්විච් එක ඕෆ් කරලා. ඔන්න දැන් අපි කරන්ට් එක මේ කම්බිය මෙහෙම තියලා තියෙනවා. කරන්ට් එකේ මේ කම්බිය මෙහෙම තියලා කරන්ට් එක ගෙනියන්නේ නැහැ. කම්බිය මෙහෙම තියලා. මේ ස්විච් එක ඔන් කරපුවම මෙහෙම ගිහලා කරන්ට් එක මේක දිගේ මෙහෙම යනවා. කරන්ට් එක යනකොටම පැටියෝ මේක මෙන්න මේ x කියන පැත්තට හෝ මේක මේ y කියන පැත්තට පෙරලෙන්න පටන් ගන්නවා. මොනවා? මේක මොන වෙන්න පටන් ගන්නවද පුතේ? ඉක්මනට කියන්නේ. මේක පෙරලෙන්න පටන් ගන්නවා. ස්විච් එක ඕෆ් කරපුවම නවතිනවා. ස්විච් එක ඔන් කරපුවම ආයි පෙරලෙන්න පටන් ගන්නවා. එක්කෝ මේ x පැත්තට එක්කෝ මේ y පැත්තට. ඒක වෙනස් වෙනවා. මේ මෙට්‍රික් එකේ මම අග්‍රමාරු කරුවොත් කලින් x පැත්තට චලනය වෙනවා දැන් y පැත්තට චලනය වෙනවා. මෙට්‍රික් එකේ හරි පැත්තට දැම්මොත් කලින් y පැත්තට චලනය වෙච්ච දැන් x පැත්තට චලනය වෙනවා. මට ඒක චලනය වෙන පැත්ත වැඩක් නෑ දැන්. උනේ මොකක්ද? උනේ මොකක්ද? මේ තියෙන පුතේ චුම්බක ක්ෂේත්‍රය. ඔන්න බලා ගන්න. හරි වැදගත් මෙන්න මෙතන හරි වැදගත්. හොඳේ. මේ තියෙන චුම්බක ක්ෂේත්‍රය. චුම්බක ක්ෂේත්‍රයක මේ තියෙන්නේ මොකක්ද? මේ තියෙන චුම්බක ක්ෂේත්‍රයක ඊට ලම්බකව පැත්තයි උඩ උත්තර ද්‍රවය යට දක්ෂිණ ද්‍රවය මේ තියෙන්නේ උඩ පැත්තේ ඉඳලා යට පැත්තට යනකොට මේක තියෙන්නේ ඊට ලම්බකව. මේ බලන්න උඩ පැත්තේ ඉඳලා යට පැත්තට චුම්බක ක්ෂේත්‍රය යනකොට මම මේක දිගේ කොහොමද ඊට ලම්බකව? ඊට ලම්බකව මම තැබුවා ලම්බකව තැබු ධාරාව ගෙන යන සන්නායක කම්බියක් තැබුවා. මොකද කරේ පුතේ? චුම්බක ක්ෂේත්‍රයක් මම ගත්තා. මොකද ගත්තේ මොනවද කියන්නේ? චුම්බක ක්ෂේත්‍රයක් ගත්තා. චුම්බක ක්ෂේත්‍රයක් අරගෙන මම ඒ චුම්බක ක්ෂේත්‍රයට ලම්බකව ඊට ලම්බකව තැබුවා ධාරාව ගෙන යන සන්නායක කම්බියක්. දැන් ඔයාලට මේ වචන අමුතු වෙන්නේ නැහැ. හරිද? චුම්බක ක්ෂේත්‍රයක් අරගත්ත ඒකට තැබුවා මම මොකද්ද? ධාරාව ගෙන යන සන්නායක කම්බියක් තිබුණා. මේ තියෙන ධාරාව ගෙන යන සන්නායක කම්බියක් තිබුණා. තිබුණාම සන්නායක කම්බිය මෙහෙම තියෙන්නේ නැහැ. මේක එක්කෝ x පැත්තට එක්කෝ y පැත්තට මොන වෙන්න පටන් ගත්තා? චලනය වෙන්න පටන් ගත්තා. එයා දන්නවද නේ චලනයක් ඇති කරන්න නම් බලයක් තියෙන්න පැත්ත. බලයක් නැතුව චලනයක් ඇති වෙන්නේ නැහැ. එහෙනම් මයිකල් ෆැරඩේ දැක්කා මේ සන්නායක කම්බිය මත මොකක් හට ගන්න බවද? බලයක් හට ගන්න බවද? මෙන්න එයා හොයාගත්ත දේ. මොකක්ද එයා හොයාගත්තේ? මම ඉපද කියන්න මට ඉපද කියන්න මට මොකක්ද එයා හොයාගත්තේ ඉක්මනට කියන්නේ? මයිකල් ෆැරඩේ. වැදගත් විද්‍යාඥයෙක්. මයිකල් ෆැරඩේ හොයාගත්තේ මොකක්ද මගේ පුතේ? කියන්න මට ඉක්මනට කියන්න මට ප්ලීස්. මයිකල් ෆැරඩේ හොයාගත්තා මේ තියෙන චුම්බක ක්ෂේත්‍රය. ඒක අපි දන්නවනේ උත්තර ද්‍රවය දක්ෂිණ ද්‍රවය චුම්බක ක්ෂේත්‍රය. චුම්බක ක්ෂේත්‍රයක් මත තිබ්බා ඊට ලම්බකව බලන්න හොඳට හරියි. චුම්බක ක්ෂේත්‍රයේ පැත්තටම නෙමෙයි. චුම්බක ක්ෂේත්‍රය මත තිබ්බා ඊට ලම්බකව ධාරාව ගෙන යන සන්නායක කම්බියක්. ඒතර මට මේ කම්බි දෙක වැදගත් නේ. තේරෙනවද? මට මේ කම්බි දෙක වැදගත් නේ. මට වැදගත් මේ කම්බිය. මේ කම්බිය තියාගන්න ඕන හින්දා තමයි අපි මෙහෙම ට්‍රේන් බාරක් වගේ එකක් හදාගත්තේ. ඒක චලනය වෙන පැත්තත් අපිට බලා ගන්න පුළුවන්. ඒ නිසා මේ කැල්ලමට ඕනමක් නේ. නිකන් මේක අතින් අල්ලගෙන හිටියත් කමක් නෑ. කරන්ට් එක යනවා. එතන අපි අතර දැනෙනවා මේ පැත්තට හෝ මේ පැත්තට බලයක් ඇති වෙනවා. මේ බලන්න එහෙනම් මයිකල් ෆැරඩේ හොයාගත්තා චුම්බක ක්ෂේත්‍රයක් මත ඊට ලම්බකව අහන්න පුතේ චුම්බක ක්ෂේත්‍රයක් මත ඊට ලම්බකව ධාරාව ගෙන යන සන්නායක කම්බියක් තිබුණා. ඊට ලම්බකව ධාරාව ගෙන යන සන්නායක කම්බියක් තිබුවම එයා මත මොකක් හට ගන්න බවද? බලයක් හට ගන්න බවද? ඒ කියන්නේ පුතේ එයා දැක්කා නේද? චුම්බක නිසා විදුලිය නිසා මොන වෙන බව දැක්කද? චලනයක් ඇති වෙන බව දැක්කා. මේ චුම්බක විදුලිය භාවිතා කරලා ඉවර වෙලා චලනය වෙනවා දැක්කා. ඔයා දන්නවද මේ මූල ධර්මය තමයි විදුලිය දුන්නාම චලනය වෙන ඕන දෙයක තියෙන්නේ. උදාහරණයක් ඔයාගේ ෆෑන් එක. ඔයාගේ ෆෑන් එකේ තියෙන්නේ මේ මූල ධර්මය. විදුලිය දුන්නු ගමන් මොනවා වෙන්න පටන් ගන්නවද? කරකවෙන්න පටන් ගන්නවා. තේරුණානේ? සෙල්ලම් වාහන,
ස්විච් එක ඔන් කරපුවම යන්න පටන් ගන්නවා. පොඩි මෝටරයක් ඇතුලේ තියෙන්නේ. ආගේ ගෙදර කැසට් එකේ ස්පීකර් එක. කැසට් එකේ ස්පීකර් එක මොකද වෙන්නේ? කරන්ට් එක දුන්නු ගමන් පට ගාලා චලනය වෙන්න පටන් ගන්නවා. ඩෝප් පටව ගාලා ඇහෙන්නේ නේද? නේ? එතකොට ඔයා මතක තියාගන්න. කරන්ට් එක දුන්නාම චලනය වෙනවා දැක්කොත් ඔයා මොනවා හරි දෙයක්. විදුලිය දුන්නාම චලනය වෙනවා දැක්කොත් මොනවා හරි දෙයක්. විදුලිය දුන්නාම චලනය වෙනවා දැක්කොත් මොනවා හරි දෙයක්. එතන තියෙන්නේ පුතේ මතක තියාගන්න මයිකල් ෆැරඩේ හොයාගත්තු මෙන්න මේ මූලධර්මය. මොකද්ද මූලධර්මය? එයා කියනවා චුම්බක ක්ෂේත්‍රයක් මත ඊට ලම්බකව චුම්බක ක්ෂේත්‍රයක් මත ඊට ලම්බකව ධාරාව ගෙනෙන සන්නායකයක් ලැබුවේ. චුම්බක ක්ෂේත්‍රයක් මත ඊට ලම්බකව ධාරාව ගෙනෙන සන්නායක කම්බියක් ලැබුවාම එයා මත මොකක් හට ගන්න බවද? බලයක් හට ගන්නවා. එහෙනම් මේක චූටි බලයක් ඇති උනේ. ඔයා දැක්කනේ කලින් අර විද්‍යුත් චුම්බක හොයාගනිද්දී චූටි කාන්දම් ගතිය ලොකු කාන්දම් ගතියක් බවට අපි පරිවර්තනය කරගත්ත හැටි දැක්ක නේද? අපිට ඕන මූලධර්මයේ විතරයි. ඒක වැඩි කරගන්න පස්සේ පුළුවන් අපිට. ඒ වගේ මේ චූටි කම්බි කැල්ලක් පෙරලෙනවා දැක්ක එක තමයි පුතේ. විද්‍යාඥයෝ විවිධ ක්‍රම පාවිච්චි කරලා ෆෑන් එකක් දක්වා නේද? වාහනයක් දක්වා විදුලියෙන් යන වාහන ඔය ඕන එකක් දක්වා පරිවර්තනය කරගන්න. එහෙනම් මෙන්න මේ චූටි මූලධර්මය. මේක හොයාගත්තේ කවුද මගේ පුතා? මයිකල් ෆැරඩේ. බලන්නේ නම් කොච්චර වටින දෙයක්ද? විදුලිය චුම්බක භාවිතා කරලා චලනයක් හදාගත්තා. තේරුණාද? එහෙනම් මම ඔයාලට කිව්වා මේක වටිනාකම කොච්චරද කියලා. එහෙනම් ඔයා දැනට ගෙදර ෆෑන් එක දාගෙන නැති. දැනට ගෙදර ෆෑන් එක දාගෙන ඉන්නවනේ. ඔයා මතක තියාගන්න. මෙන්න මේ මනුස්සයෙක් පින් සිද්ධ වෙන්නේ. ගෙදරත් ඔයා දැනටම ෆෑන් එක දාගෙන නැති නේද? මේ මනුස්සයෙක් පින් සිද්ධ වෙන්නේ. බලන්නේ නම් ඒ හොයාගත්තු කතාව තමයි මේ. එහෙනම් මෙතනින් එහාට පොඩ සංකීර්ණ වෙන හින්දා නේද? මුල පොඩ්ඩ අපි ලියාගමු. ඉක්මන් කරගන්න. ලියාගෙන හිමි යන් ඉස්සරහ. මම කිව්වේ කලබලයක් නෑ. ඔයාට පැය 5ක් වියදම් කරන්න අමාරු වෙනවා මේකට. නේද? ඔයාට පුළුවන් මේක ටග්ගල වේගෙන් උගන්වලා දාන්න කවුරු හරි ගුරුවරයෙක්ව හොයාගන්න පුළුවන්. තේරෙනව නේද? එතකොට සර්ව හරියන්නේ නෑ මේ වැඩේට. නේද? ඔයාට පුළුවන් එහෙම කරන්න. නමුත් ඔයාගේ ජීවිතේ හොඳ ඉදිරියක් පුතා මේ හැම දෙයක් නෑ. රයිට්. ඔයා මම මේ වාඩි වෙලා ඉන්නේ. ඉන්නවනේ. මගේ කකුල් දෙක විදිහට දැන් දවස් ගානක් නැගිටලා හිටියේ. එක දිගටම ක්ලාස් නේද? ටියුට් එක දිනවනම් හරි ලේසි. ටියුට් එකේම ලස්සන මේවා වෙනම වෙන් කරලා තියෙනවා. අපූර්වවම වෙනම වෙන් කරලා තියෙනවා. ඒ කියන්නේ මම උගන්වන විදියටම. දැන් බලන්න ඉන්නේ පොතකින් බලන්නේවත් නේ. එහෙම මොකක්වත් අවශ්‍යතාවයක් නෑ. මේක ලස්සන කතාවක් විදිහට පුතේ මේක ඉරුගල් බණ්ඩාර සර්ගේ ඔළුව ඇතුලේ තියෙනවා. මේක ඉරුගල් බණ්ඩාර සර්ගේ ඔළුව ඇතුලේ තියෙනවා මේක ලස්සන කතාවක් වගේ. මේක මගේ ඔළුව ඇතුලේ තියෙන තාක් කාලෙ මට ඕනේ කමක් නෑ පොතක්ද නේද මේ බලන්නේ මේ වගේ ටියුට් වල නේද මේ එක දේවල් ලියාගෙන නෑ මට මේක කතාවක් වගේ මතකයි ඉවර වෙනකම්. මේක ඇත්තටම ලස්සන චිත්‍රපටයක් දකිනවා වගේ තමයි මම මේ දකින්නේ. ඔයත් එහෙමයි. ඔයත් දැන් මාත් එක්ක ආපු ගමනක තිබ්බ පැය හරි පැය එකමාරි මම දන්නේ කොච්චර වෙලාවක් ගිහිල්ලාදවත් කියලා තමයි. හරිද? මේ ආපු ගමන් මගේ බලන්න ලස්සන කතාවක් අපි කතා කරගෙන පාඩමක් නෙමෙයි පුතේ මේක කතාවක්. අන්න බලන්න අපි එහෙනම් විද්‍යාව ඉගෙන ගන්න පුතා අපි අපේ ජීවිතය ඇතුළට ඉගෙන ගන්න ඕනේ. තේරුණානේ? ඒක නිසා පොත් පුරවන්න එපා. පේපර් දහස් ගණන් කරන්න එපා. නේද? පේපර් සමහරු පේපර්ස් එකම තියෙන පිස්සු හැදිලා වගේ. පේපර් 50 60 නේ 100 200 දවසකට කරන්න try කරනවා. එහෙම අපි කරන්න කිව්වම අපිටත් බනිනවා. අනේ සර් පේපර් 10ක් 15ක් කරන්නකො එක දවසකට. ඇයි මේ එච්චර මහන්සි වෙන්නේ? අවබෝධය කියලා එක තියෙනවා නම් අපිට එච්චර දේවල් කරන්න ඕනේ නැහැ. ඉස්සෙල්ලාම අවබෝධය හදාගන්න. අවබෝධය පේපර් එකට උත්තර ලියන විදිය පේපර් 10ක් කරන්නකො. මත හොඳ අවබෝධයෙන් හරියට පේපර් 10ක් කරුවා කියන්නේ පාඩම හරපු දෙයක් නෙවෙයි. හැබැයි අවබෝධයක් නැතුව ඔයා පේපර් 1000ක් කරා පාඩින් එකේ වැඩක් නෑ. ඒ නිසා හැමදාම ඉරුගල් බණ්ඩාර සර් ඔයාලට දුන්නේ අවබෝධයම විතරයි. ඒ නිසා තමයි මේ මුළු දකුණු පළාතේම ඉරුගල් බණ්ඩාර සර් කියලා කියන මේ සරල මිනිස්සයා හැමෝම දන්නේ. දැන් ලංකාවේම ගොඩක් අය දන්නවා. නේද? කලින් දකුණු පළාතේ දැනගෙන හිටියා. දැන් ලංකාවේම ගොඩක් අය දන්නවා. ඒක නිසානේ මට හරි ආඩම්බරයක් ඒ දේ දකින්න දැනෙන්න මට දැනුණාම ඒ කියන්නේ මට හරියට ලොකු ආඩම්බරයක් ඇති වෙනවා. ඒක නිසා ඒ ළමයින්ට ලොකු ප්‍රචාරණයක් දේවල් කරලා නෙමෙයි. නේද? ආගේ මම ඒ දේවල් ගත්තේ දරුවන්ට හොඳට උගන්වපු එකේ ප්‍රතිඵලයක් විදිහටමයි. වෙන කිසිම දෙයක් නෙමෙයි. නේද? ඉස්සර වෙලාම මම ඔයගොල්ලෝගේ හදවත තේරුම් ගත්තා. නේද? මම ඉස්සර වෙලාම ඔයාගේ
හදවත අඳුරගත්තා වගේ හිත අඳුරගත්තා. හිත අඳුරගෙන ඉවරලා ඒ අඳුරගත්තු හිතට තමයි මම මේ දේවල් කිව්වේ. ඉතින් ඒක නිසා මම මහා ලොකු මිනිහෙක් වෙන්න ඕනේ. නමුත් මාව ගොඩක් අය දන්නවා. නේද? ඒක නිසා ඒ දේවල් වලින් අපිට වැඩක් නැහැ. අපිට වැදගත්කම තියෙන්නේ. ඒක නිසා සමහර බබාලා ඉල්ලීම් කරන මගේ සර් පැයකින් දෙකකින් කොහොම හරි ටක් ගාලා පාඩමක් ඉවර කරන්න. සර් දවසකට ප්‍රශ්න පත්‍ර 20ක් විතර කරමුකෝ අපි. නේද? ඒ වගේ බබෙක් මට එහෙම කියනවනම් ඒ බබාට තමයි මම මේ උත්තරයක් දුන්නේ. තේරුණාද දැන් මම අද දවසේ වුණාම ලොකු ප්‍රමාණයක් සම්බන්ධ වෙලා ඉන්නවා. අද මම මේ කරන කතාවත් එක්ක. ඉතින් ඒ නිසා මගේ දූල පුතාලටත් මම කිව්වේ එච්චරයි. මේ හෙට දවසේදී මේකට තවත් අය සම්බන්ධ වෙයි. ඉදිරියට මේක දිගොත් එහෙම තව තවත් දැනගනින්න. ඉතින් ඒක නිසා කවුරු දැනගත්තා වුණාම ඒක මට හොඳයි. එහෙනම් දැනගන්න එක. උනන්දුවෙන් බලාගමු අපි මේ ටික කරන්නේ තියාගන්න. අපි ධර්ම කීදී කිව්වනේ පුතේ. ස්ටර්ගේ ෆැරඩේට කියලා නේද අපි ඉතින් එහෙම ලියාච්ච පොතේ තියෙන මාතෘකාවද එහෙම වැඩක් නැහැ. ඉතින් අපිට නේද ස්ටර්ගේ ෆැරඩේ කියලා නම් කෙලින මාතෘකාව දාලා තියෙන්නේ. හරිද? ලියගන්න මයිකල් ෆැරඩේ. මයිකල් ෆැරඩේ මාතෘකාවක් ලියගන්න. මයිකල් ෆැරඩේ. මයිකල් ෆැරඩේ. ලියගන්න තරමක් දාලා පුතේ. චුම්බක ශේෂ්ත්‍රයක් තුල අපි මේවත් එක තමයි අපි ඉගෙනගත්තු විදිහටම අපි ලියනවා ලස්සනට ඉගෙනගත්තු විදිහටම අපි ලියනවා ලස්සනට නේද? ඒ බලන්න මේ නෝට්ස් උනත් මේ මේවා කඩපාඩම් නෙමෙයි මේක දිහා බලාගත්තාම නෝට් එක ලියන්න පුළුවන් කාටද කියන්න පුළුවන්. චුම්බක ශේෂ්ත්‍රයක් තුල ඊට ලම්බ කරන චුම්බක ශේෂ්ත්‍රයක් තුල ඊට ලම්බ කරන ධාරාව ගෙන යන සන්නායක කම්බියක් ලැබුවේ. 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 එය මත බලයක් හට ගන්නවා. ඒ මත බලයක් හටගනි. ඒ මත බලයක් හටගනි. මේක අපි කරපු දේ නේද? ඒ මත බලයක් හටගනි. ඒ මත බලයක් හටගනි. මෙම මූල ධර්මය මේ මූල ධර්මය මුලින්ම සොයාගත් විද්‍යාඥයා මොනවා කියලා දැන් විද්‍යාඥයා ලියන්න බෑ නේද? මුලින්ම සොයාගත් විද්‍යාඥයා කවුද පුතේ? කියන්න මගේ පුතා. සොයාගත් විද්‍යාඥයා කවුද පුතා? මයිකල් ෆැරඩේ. මයිකල් ෆැරඩේ. හරි මයිකල් ෆැරඩේ. හරි එහෙනම් මෙන්න මේ සටහන එක පොඩි ඉඩම් එකක් මොකක්ද දන්නවද? ඔයාට අච්චුපතේ කොච්චර සටහන් තිබ්බත් ඔයා ඉගෙන ගන්නකොට පුතා මේවට කියන්නේ දෘශ්‍යාධාරක කියලා. මේ දෘශ්‍ය ඒවා දෘශ්‍ය වෙච්ච දේවල් පෙනිච්ච දේ නේ තියෙන්නේ. ඔයාට පෙනිච්ච දේ නේ තියෙන්නේ. ඔයා පෙනිච්ච දේ අරගත්තාම මෙතන මේක ඔයා පොතේ ඇඳගත්තොත් එහෙම. මේක ඔයා පෙනිච්ච දේ තමයි පොතේ ඇඳගත්තේ. ඒ නිසා ඔයාගේ මතකයේ දැන් ප්‍රමාණ හරි වැඩි. බලන්න මේක සටහනක් විදිහට දාගෙන නිකන් මහ ලොකු මහා පොෂ් එකක් නෙමෙයි මේක. නේද? පොෂ් ප්‍රොෆෙසර්ණක් නෙමෙයි. නමුත් අපි දකින විදිහ අපි අඳගමු. නේද? අපි මීහරකෙක් දකිනවා. මීහරකෙක් දැක්කහම පුතා මීහරක අපි පොතේ අඳින්න ඕනේ බබා මීහරකගේ විදියට. නේද? මීහරක පොෂ් කරලා අඳින්න බෑනේ. ඒ වුණාම ඌ මීහරක නෙමෙයි. ඒ රුක සපත්තු හතරක් දාලා නේද? කනට කරාබුවක් දාලා අන් දෙකට මල් ගහලා නේද? එහෙම නැත්නම් මීහරක අපි මීහරක අඳින්න ලැජ්ජෙහින්ද අපි මීහරක පොෂ් කරලා අඳිනවා. නෑ මීහරක අඳින්න ඕනේ බබා මීහරක විදියටමයි. ඒ වගේ මේවත් අපි අඳින්න ඕනේ වුණා අඳින්න ඕනේ විදිහට අපි අඳිනවා.
ටියුට් එකේ තියෙන රූප සටහන මේ විදිහට. ඉක්මන් කරන්න ඉතින් මේක තමයි කලින් විදිහටම කරන්න පුළුවන් නේද? හරිද පුතේ? හරි ඒකේ වර්ණ ලියා ගන්න. ඉහත සතහනේ පරිදි ඇටෝම සකස් කර. ඉහත සතහනේ පරිදි ඇටෝම සකස් කර. ධාරාව එක් පසකට යවන විට ධාරාව එක් පසකට යවන විට ධාරාව එක් පසකට යවන විට සන්නායක එක් දිශාවකට ධාරාව එක් පසකට යවන විට සන්නායක එක් දිශාවකට ධාරාව අනෙක් පසට ගලන විට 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 සන්නායක විරුද්ධ දිශාවට සන්නායක විරුද්ධ දිශාවට චලනය වේ. සන්නායක විරුද්ධ දිශාවට චලනය වේ. චලනය වේ. right. හරි පුතේ. දැන් ඔයා හිතන්න මේ කම්බිය දැන් උදාහරණයක් ෆෑන් එකක් කියලා හිතන්න පුතේ. ෆෑන් එකට පෙත්තක් කරකවන්න මේක හිමින් චලනය වෙලා නැහැ. ලොකු බලයක් ඕනේ. නේද? එහෙනම් දැන් මෙතන නම් උනේ මොකද මේ සන්නායක කම්බිය එක පැත්තකට x පැත්තට හෝ y පැත්තට මේක හිමින් චලනය වුණා. හිමින් චලනය වෙලා නැහැ. ගොඩක් වේගෙන් චලනය වෙන්න ඕනේ. ඒ කියන්නේ පුතේ මේ බලය මොකක් කරන්න ඕනේනේ? එහෙනම් මේ මත ඇති වෙන බලය මොකක් කරන්න ඕනේද පුතා? මේ බලය වැඩි කරගන්න ඕනේ. ඔයා මතකද කලින් එකේදී අපි විද්‍යුත් චුම්බකයේ බලය වැඩි කරගත්ත හැටි. ඒ වගේ මෙයාගේ පුතේ බලය වැඩි කරගන්න පුළුවන්. මෙයාගේ බලය වැඩි කරගන්න ක්‍රම කීපයක් තියෙනවා. අර ක්‍රම ටිකම තමයි. මෙතන ඔය බැටරි කැලි එකක් වෙනකොට බැටරි කැලි 5ක් දාන්න. බැටරි කැලි 5ක් දාන්න. ඒ කියන්නේ මෙයා තුලින් ගලන ධාරාව වැඩි කරන්න. එකම දේ කරන්න නේ. මේක තුලින් ගලන ධාරාව වැඩි කරන්නේ. මේ ධාරාව වැඩි කරොත් එහෙම බබා. ටක්කර මොකද වෙන්නේ? කියන්නේ ධාරාව වැඩි කරොත් එහෙම මේක චලනය වල වේගය වැඩි වෙනවා. ඒ කියන්නේ බලය වැඩි වෙනවා. නේද? එහෙම නැත්නම් ඔයාලට තවත් දෙයක් කරන්න පුළුවන්. මේ සන්නායකයේ දිග වැඩි කරනවා. මේ සන්නායකයේ දිග වැඩි කරනවා. මේ සන්නායකයේ දිග වැඩි කරන්නේ. මේ පොඩි කම්බි කැල්ලක් ගන්න දිග කම්බි කැල්ලක් ගන්න. ඒත් බලය වැඩි වෙනවා. තුන්වෙනි එක තමයි මගේ පුතා. මෙයාට කරන්න පුළුවන් තව දෙයක් තියෙනවා. ඒ තමයි මේ තියෙන ස්ථිර චුම්බක දෙකක් තියෙන්නේ. සමහර චුම්බක තියෙනවා පැටියෝ ඇලෙන්නේ නැහැ දේවල්. ඒ කියන්නේ අපි දැන් සමහර චුම්බකවල යකඩ අලවන්න නම් අපි මේ චුම්බකේ ගමුදාර ඉවර වෙලා තමයි යකඩ අලවන්න ඕනේ. සමහර චුම්බක නිකන් මොනම හේතුවක් නිසා ඇලෙන්නේ නැහැ නිකන් ඇලෙන ගතිය මාන්නේ. ඒ කියන්නේ ප්‍රබල දුබල චුම්බකයේ චුම්බක ගුණය හානි වෙලා නැත්නම් චුම්බක ගුණය අඩුයි. ඒ වෙනුවට අපි ගන්න ඕනේ මෙතෙන්ට ප්‍රබල චුම්බක දෙකක් ගන්න ඕනේ. අර සමහර චුම්බක තියෙනවා මෙහෙම ඇලුනහම බා 3-4 දෙනෙක් ඕනේ දෙපැත්තට ඇදලා ගලවන්න. ඒ වගේ ප්‍රබල චුම්බක දෙකක් ගත්තොත් මේ චුම්බක ප්‍රබලේව ගන්න ඕනේ. ප්‍රබල චුම්බක ගත්තොත් එහෙම ඒත් මේ බලය වැඩි වෙනවා. චුම්බක වල ප්‍රබලතාවය වැඩි කරන්න ඕනේ.
වැරදි මම එහෙම කිව්වා. ප්‍රබලතාව කිව්වා මොකෙන්ද දන්නේ? චුම්බක වල ප්‍රබලතාව වැඩි කරන්න ඕන. ප්‍රබලතාව වැඩි කරන්න ඕන. එහෙනම් ධාරාව වැඩි කරන්න, සන්නායකයේ දිග වැඩි කරන්න, චුම්බක වල ප්‍රබලතාවය වැඩි කරන්න. එතකොට මොකද වෙන්නේ පුතේ? බලයක් වැඩි වෙනවා. එහෙනම් බලය වැඩි කරන්න නම් ධාරාව වැඩි කරන්න. ඒ කියන්නේ එකක් වැඩි වෙනකොට අනිත් එකක් වැඩි වෙනවා නම් අනුලෝමව සමානුපාතිකයි. බලය වැඩි කරන්න නම් සන්නායකයේ දිග වැඩි කරන්න. එකක් වැඩි වෙනකොට අනිත් එකක් වැඩි වෙනවා අනුලෝමව සමානුපාතිකයි. බලය වැඩි කරන්න නම් චුම්බකවල ප්‍රබලතාවය වැඩි කරන්න. මේ කාන්දම් දෙකේ ප්‍රබලතාවය වැඩි කරන්න. මේ චුම්බක ප්‍රබලතාවය වැඩි කරද්දී බලයක් වැඩි වෙනවා. ඒකත් අනුලෝමව සමානුපාතික වෙනවා. බලය මේව හැම එකටම අනුලෝමව සමානුපාතික නියමයක් නෙවෙයි. නිකන් දාපු වචනයක්. ඒක නිසා ඒක බය වෙන්න එපා. අනුලෝම සමානුපාතිකය කියලා කියන්නේ ධාරා වැඩි කිරීමේදී, දිග වැඩි කිරීමේදී, චුම්බක වල ප්‍රබලතාවය වැඩි කිරීමේදී බලය වැඩි වෙනවා. මේ සෙට් එක වැඩි කරුවොත් මෙයා වැඩි වෙනවා. මේ සෙට් එක අඩු කරුවොත් මෙයා අඩු වෙනවා. තේරෙනවද? ඔයා බලන්න චුම්බක මේක ඔයා හිතනකොට පොඩි මෝටරයක් ගන්නකො සෙල්ලම් මෝටරයක් අරගෙනකො. සෙල්ලම් මෝටරයක් අරගෙන මෝටරය ඇතුලේ බැලුවොත් එහෙම කම්බි ඔතලා ගොඩාක් ඔතලා තියෙනවා නේද පුතේ ගොඩාරියක්. ඒ කම්බි දිග වැඩි කරලා තියෙන්නේ. එක කම්බි කොටක් විතරක් නෙවෙයි තියෙන්නේ. කම්බි කොටව දහස් ගණනක් තියෙනවා. අන්න බලන්න. සන්නායකයේ දිග වැඩි කරලා තියෙනවා. තේරෙනවද? ඊට පස්සේ චුම්බක වල ප්‍රබලතාවය. මේ පොඩි මෝටරයක දෙකක් කාන්දම් දෙකක් තියෙනවා. පොඩි රවුම් කාන්දම් කැලි දෙකක් තියෙනවා. අන්න ප්‍රබල චුම්බක දෙකක්. ඒක බලනවා අලවල හොඳට ඇලෙනවා. ඊට පස්සේ ධාරා වැඩි කරන එක අපිට කරන්නේ. එක බැටරි එකක් ඇල්ලුවොත් හිමින් කරගෙනවා. අතින් අල්ලනවා නම් නවත්තන්න පුළුවන්. ඒ බැටරි එක 3-4ක් අල්ලලා මෝටරේ කරකවල බලන්න. මෝටරේ කරගෙනකොට අතින්වත් අල්ලන්නේ නැහැ. අල්ලලා නතර කරන්න බෑ. බලය ගොඩාරේ වැඩි. දැක්කනේ ඉතින් පොඩි දේවල් හරහා අපි ඉගෙන ගන්න හැටි. එහෙනම් මේ ටික තේරුණා නේද ඔයාලට? ලියා ගන්න. අපි ඒක ලියාගෙන මේ මොහොතේ ඊළඟ ලස්සන මාතෘකාවකට යන්න දෙනවා. හරිද? එන්නේ පොඩ පොඩ සංකීර්ණ වෙන හැටි මම පෙන්නන්න ඔයාලට දේවල්. ලියා ගන්න. ඉහත සන්නායකේ මත ඇති වෙන කලින් කිව්වොත් නවත්තපු ගැන මතක නැහැ පුතේ මට. හරිද? ඉහත සන්නායකේ මත ඇති වෙන බලය. ඉහත සන්නායකේ මත ඇති වෙන බලය. ඉහත සන්නායකේ මත ඇති වෙන බලය. ඉහත සන්නායකේ මත ඇති වෙන බලය වැඩි කිරීමට බලය වැඩි කිරීමට පහත පියවර අනුගමනය කළ හැකියි. බලයේ විශාලත්වය වැඩි කරන්න කියලා කියනවා. බලයේ විශාලත්වය වැඩි කිරීමට පහත පියවර අනුගමනය කළ හැකියි. පළවෙනි එක සන්නායක තුලින් ගන්න ධාරාවේ විශාලත්වය වැඩි කිරීම. සන්නායක තුලින් ගන්න ධාරාවේ විශාලත්වය වැඩි කිරීම. ඔය මතක තියාගන්න විභාගයට කෙලින්ම අහනවා ඈ. විශාලත්වය වැඩි කිරීම. මේ වෙනදා විභාගයට හරියට වැදගත් වෙන පාඩම. විශාලත්වය වැඩි කිරීම. දෙවෙනි එක සන්නායකයේ දිග වැඩි කිරීම. සන්නායකයේ දිග වැඩි කිරීම. තුන්වෙනි එක චුම්බක වල ප්‍රබලතාවය වැඩි කිරීම. චුම්බක ක්ෂේත්‍රයේ ප්‍රබලතාවය වැඩි කිරීම. තරලමක් දාලා ලියාගන්න. ඒ අනුව සන්නායකයේ මත ඇතිවන බලයේ විශාලත්වය. සන්නායකයේ මත ඇතිවන බලයේ විශාලත්වය. සන්නායකයේ දිග ධාරාව චුම්බක වල ප්‍රබලතාවය
යන කරුණු මත රඳා පවති. යන කරුණු මත රඳා පවති. right. හොඳටම බලාගන්න. ලස්සන කතාවක්. දැන් ඉන්න හදන්නේ පුතේ හරියට. මහන්සි ගන්නෑ. උනන්දු වෙන්න හරියට ඔයාලට වඩා මට මහන්සි. මේ දෙක දිගට පැය ගානක් මම පන්ති කරලා දෙන්නේ. හොඳින් බලාගන්න. දැන් ඔන්න දැන් හරි. මේක මත බලයක් හට ගන්න බව දැක්කා. ඒ බලය වැඩි කරගන්න ක්‍රම දෙක ගැන කිව්වා. හැබැයි පොඩි ප්‍රශ්නයක් ඔයාලට නැද්ද? මේක x පැත්තටද y පැත්තටද? කරන්ට් එක මේ පැත්තට යනවා නම් හරි. කරන්ට් එක මෙහාට යනවා නම් මම කියවනේ දෙපැත්තේ මොන හරි පැත්තකට තමයි චලනය වෙන්නේ කියලා. තේරුණා නේද? එතකොට විද්‍යාඥයන්ට හරි ප්‍රශ්නයක් ආවා. ෆැරඩේට ප්‍රශ්නයක් ආවා. නේද? කරන්ට් එක මේ පැත්තට ගියොත් එහෙම එක පැත්තකට චලනය වෙනවා. කරන්ට් එක අනිත් පැත්තට ගියොත් එහෙම අනිත් පැත්තට චලනය වෙනවා. මේ චලනයේ පැත්ත කරන්ට් එක යන පැත්ත අනුව මාරු වෙනවා. මේ මාරුව අරගන්නේ කොහොමද? කොහොමද මේ චලනය වෙන පැත්ත හරියටම හිතාගන්නේ කියලා. මයිකල් ෆැරඩේ වාඩි වෙලා කල්පනා කර ඉන්නකොට එයාගේ යාළුවෙක් ආවා. කවුද දන්නවද එයාගේ නම? කවුද? ෆ්ලෙමිං. එයාගේ නම පරණද ස්ටඩ් හිටියා ෆැරඩේ හිටියා මේක ඊළඟට එයාට හෙල්ප් කරන අක්කත් මැක්ස්වෙල් දැක්ක ඇම්පියර්ලා දැක්කා නේද? මෙයාගේ නම ෆ්ලෙමිං. මට නම හිටි ගමන් මතක නැතිවෙනවා. ෆ්ලෙමිං. ෆ්ලෙමිං කියලා විද්‍යාඥයෙක්. එයා කියනවා පුතේ හොඳට බලා ගන්න. දැන් මේ පැත්ත මකලා දාන්නකො මම නේද? ෆ්ලෙමිං කියලා විද්‍යාඥයෙක් ඉන්නවා. ෆ්ලෙමිං කියනවා මං ඕක චලනය වෙන පැත්ත හොයලා දෙන්නම් ටක් ගාලා. ඒකට ඕනේ අතක් විතරයි. මම අතක් පාවිච්චි කරලා ඉවරලා නියමයක් කියලා දෙනවා. ඒක තමයි වම් අත දෙන්න බලන්න. ෆ්ලෙමිං කියනවා කල්පනා කරන්න එපා ෆැරඩේ. ෆැරඩේ ඔයා කල්පනා කරගෙන ඉඳලා අර විශ්වය දෙවිනේ. අර විශ්වය හදනොත් එහෙම තව ඉස්සරහට දේවල් ටිකක් තියෙන ටික හොයාගන්න විදියක් නැහැ. ඒ නිසා ඔයාව කියන දුක් වෙන්නේ. මම ඔය ටික කරලා දෙන්නම්. හොඳට බලාගන්නකෝ. මේ ශබ්දාන් පුතේ හරියද? මේක චලනය වෙන පැත්ත මම කියලා දෙන්නම්. ඒකට අපිට අවශ්‍ය වෙන්නේ වම් අත විතරයි. මෙන්න වම් අත. ඔයා මගේ පුතා ගන්න වම් අත ගන්න. ඉක්මනට ගන්න. ඔය ඉතින් සමහර ෆෝන් එක අල්ලගෙන ඉන්නේ වම් අතින්. දැන් වීඩියෝ එක බල ඉන්නේ ෆෝන් එකේ. ඒ ගාන එක දරුවන්ට ගන්න ඕනේ. ඒක පොඩ්ඩක් තියන්න පැත්තකින් මම කියන්නේ ඒකට වැඩේට වමනා වෙනවා. අපි පිරිසිදු මේ ගන්න ආද. මගේ අත පිරිසිදුයි. තීන්ත ගෑවිලා නේද? තමත් නේ. මේ අත අරගන්න. අත අරගෙන ඉවරලා වම් අත ගන්න. වම් අත අරගෙන ඉවරලා වම් අතේ මේ කෙලවරේ ඇඟිලි මේව තද කරගන්න. කොහෙටද? මේ අත්ලට මේ අත්ලට තද කරගන්න. අම්මෝ එහෙම ඉන්න අමාරු ටික අත රිදෙනවා වගේ නේද? නෑ රිදෙන්නේ. ඔයා මෙහෙම අත තද කරගන්න. හරිද? තද කරගෙන මේ ඇඟිලි තුන දැන් මෙහෙම තියාගන්න. ඕන හරියට බලාගෙන ඉන්න ඕනේ. දැන් මේක වීඩියෝ එක 3-4 සැරයක් හරි මෙහෙම රිවයින්ඩ් කර හරි ඔයා මේක ප්‍රැක්ටිස් කරන්න ඕනේ. හරියට මේ බලන්න. වම් අත ගත්තා. වම් අතේ මේ ඇඟිලි දෙක නමා ගත්තා. දැන් මේ ඇඟිලි දෙක නමාගෙන තියෙනවා. නමාගෙන මේ ඇඟිලි තුන හේතු කරගෙන මයින්. හේතු කරගෙන ඉන්න එකෙන් මේ ඇඟිල්ල මෙහෙට නමන්නේ. හරිද? දැන් මෙහෙමයි ඉන්නේ ඇඟිලි. එසේ මේ ඇඟිල්ල මෙහෙ මැද ඇඟිල්ල තියෙන මැද ඇඟිල්ල මෙහෙම නමන්නේ. හරිද? ඔන්න දැන් පහසුවක් දැනෙන්නේ. මැද ඇඟිල්ල ඉස්සරහට මේ ඇඟිල්ල නිකන් දෙන්නේ. මම ඔයාලට දෙන්නේ. මම බෙල්ල ගැලවෙන්න හරි ඒ වගේ මේ ඇඟිල්ල නේ තියෙන්නේ. මේ ඇඟිල්ල දබර ඇඟිල්ල නේ. මේ දබර ඇඟිල්ල දබර ගන්න ඇඟිල්ල. ඔයා එන්න එපා. આવොත් එහෙම මං දුවනවා. අර එහෙම කියන ඇඟිල්ල නෙමෙයි තියෙන්නේ. හරි නේද? ඒ දබර ඇඟිල්ල. මේක ඉතින් අපි ඕන කෙනෙක් ගන්න මහපට ඇඟිල්ල. මේක මැද ඇඟිල්ල. එහෙනම් පුතේ ඔයා වම් අත අරගෙන ඉවරලා ඔය ඇඟිලි තුන මෙහෙම තියා. දැන් මම දන්නවා මෙන්න බලන්න රට පටලවන්න හදන සමහර බබාලා ඔන්න ඔහොම කරගෙන ඉන්නවා. දෙයියනේ එතකොට පුතේ ඔයා මේ දබර ඇඟිල්ල ඉස්සරහට නමාගෙන ඉන්නේ. එහෙම නෑ මං කිව්ව විදිහට කරපන්කෝ මං කියන්නේ. එතකොට හරියනවා. අත අරගන්නවා. කාගේ අතද? ඔයාගේ අත ගන්න. ඔයාගේ වම් අත අරගන්නේ. හරිද? වම් අත මේක වමත් නියමයි. වම් අත අරගන්න. වම් අතේ මේ ඇඟිලි දෙක නමාගෙන ටක් ගන්න. හරි ඇඟිලි දෙක නමාගන්න. නමාගෙන මේ ඇඟිලි ඉස්සරහට නමන්න. මම ඇඟිලි මේ ඉස්සරහට නමන්න. මේ ඇඟිලි පැත්තට කරන්න. දැන් ඕක කොන්ක්‍රීට් ගැහුවා වගේ. ඕක ගල් ගෙඩිය වගේ කරගන්න. ඕක හොලවන්නවත් එපා.
ඔහොමම තියාගන්න ඕනේ. හරිද? ඔහොමම තියාගන්න. හොලවන්නවත් එපා. මම උගන්නලා ඉවර වෙනවා. සමහරු දැන් ඔබ ඇඟිලි මෙහෙම කරනවා. එහෙම කරන්න බැහැ. මෙහෙම හොලවන්නෙම නැතුව තියාගන්න. ඔන්න දැන් මේ තියෙන වම් අත. හරිද? වම් අතේ මහපට කිල්ල, මැද කිල්ල, දබර කිල්ල. මේ තියෙන වම් අතේ මහපට කිල්ල, දබර කිල්ල, මැද කිල්ල. වම් අතේ මහපට කිල්ල, දබර කිල්ල, මැද කිල්ල පුතේ. ඔයා තියාගන්න මේ ක්‍රමයට කියනවා එකිනෙකට නම්බරතර තුනක තියාගන්නවා කියලා. හරිද? ඔන්න බලන්න මෙතන බලන්න මෙතන බලන්න මෙතන ඉල්ල මෙතන බලන්න අංශක 90යි. මේ තලයේ ලම්බකයි. මේකට මේක ලම්බකයි. ඔයා මෙහෙම බලන්න. මෙහෙම බලුවා මේ ඇඟිල්ලට මේ ඇඟිල්ල මොන බකයිද? ලම්බකයි. මොන බකයිද? ලම්බකයි. මේ බලන්න. මේ ඇඟිල්ලට මේ ඇඟිල්ල ලම්බකයි. කොහොමද හා? මේ ඇඟිල්ලට මේ ඇඟිල්ල ලම්බකයි. ඊට පස්සේ මෙහෙම බලන්න මේ තලයේ බලන්න. මේ ඇඟිල්ලට මේ ඇඟිල්ල ඔක්කොම ලම්බකයි. එක දිගට එක නෑ මොකක්ද මම කියන්න ඕනේ? ලම්බක තල තුනක තියෙනවා. මේ එක ලම්බක තලයක්. මේ අනිත් ලම්බක තලය. මේ අනිත් ලම්බක තලය. මෙතන අංශක 90යි. කොහොමද? මෙතන අංශක 90යි. මෙහෙම ගත්තම මෙතන මේකට අංශක 90යි. එහෙනම් ඔයා වම් අත ගන්න. මේකට කියනවා වමත් නියමය කියලා. වමත් රීතිය. වම් අතෙහි මහපට කිල්ල දබර කිල්ලත් මැද කිල්ලත් එකිනෙකට ලම්බක තල තුනක තියන්නේ. තුනක පිළිතුවා. ඒක තමයි අපි දැන් කළේ. වම් අතේ මහපට කිල්ලක් දබර කිල්ලක් මැද කිල්ලක් එකිනෙකට ලම්බක තල තුනක පිළිතුවා. මෙන්න කරමු වැඩේ පුතේ. මෙන්න බලන්න. මයිකල් ෆැරඩේ කියනවා. නෑ වැරදුනා. ෆ්ලෙමින් කියනවා. ෆ්ලෙමින් කියනවා ඔයා මැද ඇඟිල්ලෙන් පෙන්නන්න මේක ලොකු ඇඟිල්ලක්. ලොකු ඇඟිල්ල දාර ඇඟිල්ලක් කියලා කියන ලොකු නම් අපි කියන දාර ඇඟිල්ල. මේ දාර ඇඟිල්ලක් ලොකු ඇඟිල්ලක්. දාර ඇඟිල්ලෙන් පෙන්නන්නලු ධාරාව ගමන් කරන දිශාව. ධාරාව ගලන දිශාව පෙන්වන්නේලු මැද කිල්ලේ. ඊට පස්සේ කියනවා දබර කිල්ල. මේ තියෙන මේ දබර කිල්ල. මේ තියෙන දබර කිල්ල එන්න එපා රේක. මේ තියෙන දබර කිල්ල. හරිද? දබර කිල්ලෙන් පෙන්වන්නලු පුතේ චුම්බක ක්ෂේත්‍රයේ දිශාව. දබර කිල්ලෙන් පෙන්නන චුම්බක ක්ෂේත්‍රයේ දිශාව. දබර කිල්ල. අන්නතර එක ඇඟිල්ලක් ඉතුරු වෙනවා නේද? මොකක්ද ඇඟිල්ල? මහපට කිල්ලනේ. මහපට කිල්ලෙන් කියනවා පුතා අන්න මහපට කිල්ල යමුණ පැත්ත දෙනවා නේද? මහපට කිල්ලේ දිශාවට තමයි මේක දැන් මොනවා වෙන්නේද? චලනය වෙන්නේ. එහෙනම් චලිත දිශාව ලැබෙන්නේ මහපට කිල්ලේ. මම දන්නවා මේක ඉච්චර පැහැදිලි වුණේ නෑ. මම දන්නවා ඉච්චර පැහැදිලි වුණේ නෑ. වම් අත ගන්න පුළුවන්ද? පුළුවන්. එකිනෙක ලම්බක තල තුනක තියාගන්න පුළුවන්ද? පුළුවන්. පුළුවන් නම් පුතා මේ ඔයා දබර ගන්න ඇඟිල්ලෙන් පෙන්නන චුම්බක ක්ෂේත්‍රයේ පැත්ත. මේකෙන් පෙන්නන ධාරාවේ පැත්ත. මේකෙන් චුම්බක ක්ෂේත්‍රයේ පැත්ත පෙන්නනවා. මේකෙන් ධාරාවේ පැත්ත පෙන්නවා. මේ ඇඟිල්ල යමුණ පැත්තට තමයි මේක චලනය වෙන්නේ. හරිම ලේසි. ඔන්න බලන්න. නියමයි. දැන් වගේ අත කඩා ගන්න හදන්නේ. හරිද? මේ තියෙන්නේ පැටියෝ ධාරාව ගන්නවා. ඉස්සරම චුම්බක ක්ෂේත්‍රය පෙන්නනම ලේසි. මෙන්න ඇඟිලි දුර දැම්මම මෙහෙමම තියාගෙන. චුම්බක ක්ෂේත්‍රය කොහෙටද තියෙන්නේ? මේ බලන්න ඊතලේ දාලා තියෙන උතුරු පැත්තේද දකුණු පැත්තේද? ඒක ඉස්සරහම ඔයා චුම්බක ක්ෂේත්‍රය මෙන්න පල්ලෙහාට කරලා ගන්න. මෙන්න මේ තියෙන චුම්බක ක්ෂේත්‍රය පහළ. මේ තියෙන හරිය. ඔන්න ඒ චුම්බක ක්ෂේත්‍රය පහළට තියෙනවා. වගේ චුම්බක ක්ෂේත්‍රය පහළට තියෙනවා. හරි මේ තියෙන චුම්බක ක්ෂේත්‍රය පහළට. දැන් ධාරාව ගන්නේ කොහෙද? මෙන්න මේ කම්බිය දිගේ ධාරාව ගන්න පුතේ බෝඩ් එක ඇතුළත පැත්තට බෝඩ් එකේ එළිය පැත්තට. බෝඩ් එකේ ඉඳන් මම මේ ඇඟිල්ල හරියට තියාගෙන ඉන්නේ. හරිද? මම මේ ඇඟිල්ල හරියට තියාගෙන ඉන්නේ. චුම්බක ක්ෂේත්‍රය පල්ලෙහාට තියෙන්නේ පල්ලෙහාට. ඒක හරියට හරි. චුම්බක ක්ෂේත්‍රය පහළට තියාගෙන. දැන් ධාරාව ගන්න කොහොමද? බෝඩ් එක ඇතුළත බෝඩ් එකෙන් එළියට. මේ තියෙන්නේ ත්‍රිමාන විදිහට තියෙන බෝඩ් එකෙන් එළිය පැත්තට ධාරාව ගන්න. එහෙනම් මැදකිල්ල මම දානවා. ධාරාව දැන් මේ පල්ලෙහාට චුම්බක ක්ෂේත්‍රය දිශාව. ඔන්න දැන් මගේ අත ජරබර කරලා අරගවන බුදුන් මේ ඔන්න සද්දයක් ඇහෙනවා ජරබර කරලා හැමදාද? ඔන්න වැටි. හවුද? මේ ඒ පැත්ත හැරෙනවා ලේසි. තවට හැරෙන පැත්ත විභාග ශාලාවේ වුණත් පුතේ ඔය නැගිටලා එක පැත්තට නෙමෙයි හැරෙන්න මම නම් කියන්නේ. ශාලාවේ පැත්තම ඇහුවොත් එහෙම මොකද්ද ඔය මිනිස්සෙක් කරන්නේ ඔය
නැගිටගෙන නේද? කියන්නේ සර් මේ මම වමත් රීතිය පොඩ්ඩක් දානවා කියලා නේද? එහෙනම් නැගිටලා මෙහෙම කොහොම වටේම ඉන්නවගේ පොඩ්ඩක් බලා ගන්න පුළුවන් නේද? කොට නැගිටලා රවුමක් කරගමම පේනවා. MCQ පහකට උත්තර බලාගත්තත් නැද්ද නේද? හොරමරකම් කරන්න කියනෝ නෙවෙයි පුතේ වංචාවක් කරන්න කියන්නේ. ඕන්න බලා ගන්න ඕනේ. වංචා කරන්න එපා. මෙන්න බලන්න චුම්බක ක්ෂේත්‍රයේ පල්ලෙහාට මේ තියෙන්නේ. චුම්බක ක්ෂේත්‍රයේ පහළට. ධාරාව හෙට ධාරාව එළියට. අනේ ඉතින් හරි ඒසි. චුම්බක ක්ෂේත්‍රයේ පහළට ධාරාව එළියට. මගේ මහපට කිලිය වෙලා තියෙන්නේ පුතේ x පැත්තට y පැත්තට. x පැත්තට නෙමෙයි බලන්න. අන්න බලන්න එහෙනම්. කරන්ට් එක මේ පැත්තට ගියොත් එහෙම මේකේ චලනය වෙන්නේ x පැත්තට. මේ පැත්ත හොයාගත්තේ කායි නියමයේද? කියන්නේ වමත් නියමයේ. ඔයාලට මේක තේරුනේ නැත්නම් දෙසක තුන්සරයක් බලන්න පොඩ්ඩක් රිවයින්ඩ් කරලා බලන්න. මේක ආයෙත් කියලා දුන්නේ. දැන් ආයෙ කියලා දෙන්න ඕනේ නැහැ. දැන් අපිට හිම බලන්න හැකියාව තියෙන්නේ. ඒ නිසා ඔච්චරයි කියලා දෙන්නේ. හරිද? හොඳට බලන්න. වම් අතේ මහපට ගිල්ලත්, දබර ගිල්ලත්, නැද ගිල්ලත් එකිනෙකට ලම්බක තල තුනක තබා. නැද ගිල්ලෙන් ධාරාවත්, දබර ගිල්ලෙන් චුම්බක ක්ෂේත්‍රයක් පෙන්වුවාන් පස්සේ මහපට ගිල්ලෙන් තියෙන්නේ චලිත දිශාව. හරි බලේසි. මෙන්න චුම්බක ක්ෂේත්‍රය මේ චුම්බක මේකේ පල්ලෙහාට මේකේ පල්ලෙහාට චුම්බක ක්ෂේත්‍රය. හරිද? පහළට චුම්බක ක්ෂේත්‍රය තියෙන්නේ. ධාරාව ගන්න ඔයාගේ පැත්තට. මෙන්න ධාරාව ඔයාගේ පැත්තට ගන්න. එතන මහපට ගිල්ලෙන් වෙලා තියෙන්නේ කොහොමද පැත්තටද? අර පැත්තට නම ඒ පැත්තට කරලා. එහෙනම් ඔයාට මේ චලනය වෙන පැත්තත් හොයාගන්න පුළුවන් මේ ක්‍රමයේ. චලනය වෙන පැත්තත් මේ ක්‍රමයෙන් හොයාගන්න පුළුවන්. පැහැදිලි නේද? එහෙනම් මයිකල් ෆැරඩේ හොයාගත්තා චුම්බක ක්ෂේත්‍රයේ තිබු සන්නායකයක් මත බලය හට ගන්නවා. ඒ බලය හටගන්න දිශාව හොයාගන්න උදව් වුණා ෆ්ලෙමින්. එයාගේ මොන නීතියෙන්ද? වමත් නීතිය. තේරුණා නේද? එයා කිව්ව ඇත්තටම ඕනේ නීතියද මගේ පුතේ? එයා කිව්ව වමත් නීතිය. එහෙනම් අපි ලියාගමු මාතෘකාවක්. මාතෘකාවක් ලියාගන්න. චුම්බක ක්ෂේත්‍රයේ ඊට ලම්බකව තැබුවා. චුම්බක ක්ෂේත්‍රයක් මත ඊට ලම්බකව තැබුවා. චුම්බක ක්ෂේත්‍රය මත ඊට කියන පුතේ ලම්බකව තැබුවා. කොහොමද තේරෙන්නේ නැහැ පුතේ ඔබ අඳුන්නේ. හඳ වගේ චුම්බක ක්ෂේත්‍රයක් මත මගේ අත දිහා බලාගෙන අතේ ෆොටෝ එකක් ගන්නනේ. මොකද්ද පුතේ චුම්බක ක්ෂේත්‍රයක් මත ඊට ලම්බකව තැබුවා. ලම්බකව තැබුවා. ධාරාව ගන්න සන්නායකයක්. ධාරාව ගන්න සන්නායකයක් මත ධාරාව ගන්න සන්නායකයක් මත ඇතිවන බලයේ දිශාව. ඇතිවන බලයේ දිශාව. ඇතිවන බලයේ දිශාව සෙවීම. ඇතිවන බලයේ දිශාව සෙවීම. හරි? ඇතිවන බලයේ දිශාව සෙවීම. මම කරන්නේ තරලකුණක් දාලා ලියාගන්න නැත්නම් ඡේදයක් ලියාගන්න. මේ සඳහා ෆ්ලෙමින්ගේ වමත් රීතිය භාවිත කළ හැකියි. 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 ලියාගෙන මාතෘකාවක් ෆ්ලෙමින්ගේ වමත් නියමය ඉක්මන් කරන්න මගේ පුතා ඉක්මන් කරන්න හැකියෝ. ෆ්ලෙමින්ගේ වමත් නියමය. ෆ්ලෙමින්ගේ වමත් නියමය. ෆ්ලෙමින්ගේ වමත් නියමය. ඡේදයක් ලියාගන්න. වම් අතේ මහපට ගිල්ලක්, දබර ගිල්ලක්, නැද ගිල්ලක්. වම් අතේ වම් අතේ මහපට ගිල්ලක්, දබර ගිල්ලක්, නැද ගිල්ලක්. නැද ගිල්ලක්.
එකිනෙකට ලම්බක තල තුනක පිහිටුවා. එකිනෙකට ලම්බක තල තුනක පිහිටුවා. එකිනෙකට ලම්බක තල තුනක පිහිටුවා. මැදගිල්ලෙන් ධාරාව ගන්න දිශාව. මැදගිල්ලෙන් ධාරාව ගන්න දිශාව. ඉක්මන් කරන්න මගේ පුතේ. මැදගිල්ලෙන් ධාරාව ගන්න දිශාව. දබරගිල්ලෙන් චුම්බක ක්ෂේත්‍රයේ දිශාව. දබරගිල්ලෙන් චුම්බක ක්ෂේත්‍රයේ දිශාව. දබරගිල්ලෙන් චුම්බක ක්ෂේත්‍රයේ දිශාව. දබරගිල්ලෙන් චුම්බක ක්ෂේත්‍රයේ දිශාව. පෙන්වූ විට මහපටගිල්ල යොමුවන දිශාවෙන් කියලා දාගන්න. මහපටගිල්ල යොමුවන දිශාවෙන් චලිත දිශාව ලැබේ. මහපටගිල්ල යොමුවන දිශාවෙන් චලිත දිශාව ලැබේ. මහපටගිල්ල යොමුවන දිශාවෙන් චලිත දිශාව ලැබේ. හරි. එහෙනම් පාඩම හෝම්වර්ක් එකක් දෙන්න. නේද නිකන් හිතලා කරන්න ඕනේ දේවල් කීපයක් දෙන්න. එතකොට ඒක හිතන්න පුළුවන් තරකලා ෆ්‍රේමින්ගේ වමත් නියමයේ දාන්න. ෆ්‍රේමින්ගේ වමත් නියමයේ දාන්න මේ බලන්න. මේ තියෙන චුම්බක ක්ෂේත්‍රය. මේ තියෙන ධාරාව ගන්න සන්නායක කම්බිය. මේක තමයි ධාරාව ගන්න. මේ තියෙන චුම්බක ක්ෂේත්‍රය. මේ පළවෙනි එක. මේ දෙවෙනි එක. මේ තියෙන චුම්බක ක්ෂේත්‍රය. ඉරි ගොඩක් තියෙන චුම්බක ක්ෂේත්‍රය. මේ තියෙන ධාරාව ගන්න සන්නායක කම්බිය. අයි. මේ චුම්බක ක්ෂේත්‍රය. මේ තුන්වෙනි එක. මේ තියෙන චුම්බක ක්ෂේත්‍රය. මේ තියෙන ධාරාව ගන්න සන්නායක කම්බිය. අයි. මෙන්න හතරවෙනි එක. මේ තියෙන්නේ I මෙතන B හරිද? I කියන ධාරාව B කියන්නේ චුම්බක ක්ෂේත්‍රය. මම කොහොමද කරන්නේ මේකට ෆ්‍රේමින්ගේ වාත් නියමයේ දාන්නේ එකකට දාලා වෙනනම් මම ෆ්‍රේමින්ගේ වාත් නියමයේ දෙවලා මේක නම් ඊතර ගොඩක් තියෙන පල්ලෙහාට චුම්බක ක්ෂේත්‍රය මේ තියෙන්නේ චුම්බක ක්ෂේත්‍රය පහළට තියෙනවා මේ තියෙන්නේ චුම්බක ක්ෂේත්‍රය පහළට චුම්බක ක්ෂේත්‍රය පහළට තියෙන අතරේදී ධාරාව කරන්නේ එහා පැත්තට මේ චුම්බක ක්ෂේත්‍රය පහළට ධාරාව කරන්නේ අර පැත්තට නා චුම්බක ක්ෂේත්‍රය පහළට හරියට දාලා ධාරාව හරියට අර පැත්තට දාලා මහකට ගිලියම වෙලා තියෙන කොහෙද මේක පොත කියලා හිතන පොත තුලටද පොතෙන් ඉවතටද පොත තුලට අර පැත්තට නියම වෙලා තියෙන්නේ. එහෙනම් මේ සන්නායකේ වීසි වෙන්නේ පොතේ ඇතුළට පැත්තට. ඒක නිසා සන්නායකේ වීසි වෙන පැත්ත ඔයාලා ලියන්න. බලය ඇති වෙන පැත්ත පොත තුලට. මම උදාහරණයක් කිව්වේ. හරිනේ බලය ඇති වෙන්නේ පොත තුලට. ඒ වගේ මේ හතර දාගන්න කලින් කරලා. හරිනේ? ඉක්මන් කරන්න. බලන්න ෆ්‍රේමින්ගේ මමත් නියමයේ පොඩ්ඩක් දාන්න පුළුවන්ද කියලා. ඒක වැදගත් වෙනවා අපිට ඊළඟ. right හරි එහෙනම් ඒක මකන්නම් ඔක්කොම හරි එහෙනම්
මයිකල් ෆැරඩේ අපිට සෑහෙන ලොකු දෙයක් කරලා දුන්නා. ඒ කරලා දුන්නු දේ අපි භාවිතා කරන අවස්ථාවල් දෙකක් විතරයි මට දැන් තවත් කියන්න තියෙන්නේ. එතනින් පස්සේ මයිකල් ෆැරඩේගේ එක ලස්සන කතාවක් ඉවරයි. එතනින් මට පුළුවන් වෙනවා අද දවසක නියමිත වීඩියෝ එක ඉවර කරන්න. එතනින් මට පුළුවන් වෙනවා අද දවසක නියමිත වීඩියෝ එක ඉවර කරන්න. ඒ නිසා ඒකට තියෙන පුතේ තව පොඩි වෙලාවයි. තේරුණානේ? තව විනාඩි 15ක් 20ක් වගේ ඇතුළතදී මට මේක ඉවර කරන්න පුළුවන් වෙයි. මොකද සැර මාතෘකා දෙකක් කතා කරන්න තියෙන දෙයක්. හොඳට අහගන්න. මට කතා කරන්න තියෙන පුතේ පළවෙනි එක තමයි මේ මයිකල් ෆැරඩේ මේ හොයාගත්තු දේ අපි භාවිතා කරන එක අවස්ථාවක් තමයි පුතේ. මේකට කියනවා අපි සරල ධාරා මෝටරය. හරි ලස්සන මාතෘකාවක්. හොඳ සරල ධාරා මෝටරය. සරල ධාරා මෝටරය. මේ මෝටරේ කරකැවෙන හැටි බලන්න. ලස්සන කතාවක්. ලස්සන කතාවක්. ඔයාට විභාගෙට ඇහුවොත් එහෙම මෙන්න මේ වගේ එකක්. අසෑහෙන්න උනන්දුවකින් කුමනාවකින් මේක අහගෙන හිටියොත් වැඩේ හරියටම හරි. නේද? අතන මම මේ ක්ලාස් එක කරන වෙලාව මේ ඔයා දැන් වීඩියෝ එක බලන වෙලාව ඔයා මොන වෙලාවද කියලා කියන්න මම දන්නේ. නමුත් මම මේ ක්ලාස් එක කරන වෙලාවනේ පුතේ. මම මේ ක්ලාස් එක කරන වෙලාව දැන් වෙලාව රාත්‍රී නේද? 12ට විනාඩි 20ක් විතර තියෙනවා. නේ? රෑ 12ට විනාඩි 20ක් විතර තියෙනවා. හොඳට බලන්න. එතකොට මම සෑහෙන ලොකු මහන්සියකින් ඉන්නේ. නේද? සෑහෙන ලොකු මහන්සියකින් ඉන්නේ. නමුත් මට මහන්සියක් දැනෙන්නේ නෑ, අඩුපාඩුවක් දැනෙන්නේ නෑ. මොකද මම මේකත් එක්ක මෙච්චර වෙලාවක් ජීවත් වුණා. නේ මම මගේ පාඩමත් එක්ක මෙච්චර වෙලාවක් ජීවත් වුණා. ඒ නිසා මට නිදිමතක් මහන්සියක් දැනෙන්නේ නෑ. වෙලාව ගැන බැලුවම තමයි මට ඔන්න පොඩි මහන්සියක් නිදිමතක් වාගේ දෙයක් දැනෙන්නේ. හොඳට බලන්න. ඒ නිසා මගේ පුතාලා උනන්දුවෙන් උමනාවෙන් මේ දේවල් කරන්නේ නේද? මාත් එක්ක මේවත් එක්ක හැදිලා ඉන්නේ. මේ දේවල් මගෙන් අරගෙන ඊට පස්සේ මම මාව අමතක කරලා දාන්න. මාව අමතක කරලා දැම්මට කමක් නැහැ. මේ දේවල් අමතක කරන්න එපා කොයි වෙලාවකදී. හරි නේද? හොඳින් බලන්න. මෙන්න සරලධාරා මෝටරය. මෙයා හදපු ඉරිබලක සරලධාරා මෝටරය කොහොමද කියන්නේ? හොඳට බලන්න. ඔයා දන්නවද නැත්නම් මේ මෙතන තියෙන්නේ අර මුලධර්මයේ තියෙන්නේ මෙන්න සරලධාරා මෝටරය. ඔයානේ පොඩි මෝටරයක් ගලවලා බලන්න ඉස්සර වෙලාම සෙල්ලම් බඩු දැන් මල්ලිගේ සෙල්ලම් කාර් එක තියෙනවනේ බැටරි දාලා යන්නේ. ඌ නැති වෙලාවක පොඩ්ඩක් අර යන ටික ගලවලා බලන්න. ඇතුලේ පොඩි මෝටරයක් තියෙනවා. තේරුණාද? ඊට පස්සේ මෝටරේ ඔය එළියට අරගෙන ආවෝ කාර් එක හයි කරලා තියන්න. ඌ දැන් බැටරි දැම්මම වැඩ කරන එක නෑ. එච්චර නෙවෙයි. මෝටරේ අපි අතේ දැන් ගලවලා බලන්න. අපි ගැලුවා කියලා පුතේ අපේ ජීවිතේට ආපහු හයි කරගන්න බෑනේ නේද? ඒ නිසා ගැලුවොත් ගැලවම තමයි ඒක බලාගන්න. ඒක මෝටරේ ගලවලා බැලුවහම ඇතුලේ මේ මෝටරේ තියෙන පුතේ මෙන්න මේ වගේ පොඩි කාන්දක් ගැලේ ටිකක්. සෙල්ලම් පොඩි මෝටර වල තියෙන මේ වගේ පොඩි කාන්දක් ගෑන් දෙකක්. පොඩි කාන්දක් ගෑන් දෙකකට අමතරව මෙතනින් තියෙන මෙහෙම මොකද්ද මේ කූරක් තියෙනවා. මේ කූර වටේට ලොකු කම්බි නැගරයක් කොතලා තියෙනවා මෙහෙම. කම්බි නැගරයක් කොතලා තියෙනවා. ඊට පස්සේ මේකට කරන්ට් එක දෙන්න තියෙනවා. තේරුණාද? විතර මේවා ඔක්කොම ආවරණයකින් වහලා තියෙන්නේ මෙහෙම. ආවරණයේ වහලේ කූර විතරයි එළියට දෙන්නේ. එළියෙන් මෙහෙම කරන්ට් එක දුන්නා කරගෙන මේ ගලවල බැලුවොත් තමයි ඇතුලේ කාන්දක් ගැන දෙකකුත් එක්ක මේ තියෙන්නේ. හරිනේ? මේකට කියන අක්ෂ දණ්ඩ. අක්ෂ දණ්ඩ වටේට ඔතපු මේ කම්බි ටිකට කියනවා මම ආමේචරය කියලා. මෝටරේ ආමේචරය අක්ෂ දණ්ඩ වට ඔතන තියෙනවා ආමේචරය. එළියට දෙන්නේ අක්ෂ දණ්ඩ විතරයි. ඇතුලේ තමයි ආමේචරය තියෙන්නේ. මේ මොකද ස්ථිර චුම්බක. මේවා ස්ථිර චුම්බක. තේරුණාද? මෙතන නිකන් පොඩි ගැජට් එකක් තියෙනවා මම ඒක කියලා දෙන්නම් මම කියලා දෙනවා. ඔච්චරයි තියෙන්නේ. එහෙනම් කාන්දන් අතරේ චුම්බක ක්ෂේත්‍රයක් අතරේ ධාරාව ගෙනින්න මෙතන කරන්ට් එක දෙන්නේ කොහොමද? චුම්බක ක්ෂේත්‍රයක් අතරේ ධාරාව ගෙනින්න කම්බියක් තියෙනවා. කම්බි එකක් නෙවෙයි කම්බි ගොඩක් තියෙනවා. අන්න චුම්බක ක්ෂේත්‍රයක් කරන්නේ කම්බි ගොඩක් කම්බිය දිග වැඩි වෙනකොට මේ ප්‍රබලතාවය වැඩි. ඒකෙන් මේකට මේ ගොඩක් දාලා තියෙන්නේ. දෙකෙන් මාට පැහැදිලිනේ. තේරෙද? අර පැහැදිලිද මේ කතාව? මේ තියෙන අක්ෂ දණ්ඩ, මේ තියෙන ආමේචරය, මේ තියෙන දෙපැත්තේ ස්ථිර චුම්බක දෙකක් මෙතනින් විදුලිය දෙනවා. එහෙනම් මේ තියෙන චුම්බක ක්ෂේත්‍රයක ඊට ලම්බකව චුම්බක ක්ෂේත්‍රය මෙහාට තියෙන්නේ. ඊට ලම්බකව ධාරාව වගේ සන්නායක කම්බි තියෙනවා. ඒ මත බලයක් ඇති වෙන නිසා තමයි මේක මොකක් වෙන්නේ පුතා? කරකැවෙන්නේ. පැහැදිලිනේ?
මට සුළු මොකටද දෙන්න පුතේ මොකද දන්නවද මේ දැන් ඊට පොඩ්ඩක් දාගන්න ඕනේ හරියයි මම හිතන්නේ. බලන්න. එහෙනම් මේක මෙහෙම ඇඳලා මට තේරෙන්නේ නැහැ නේ පුතේ. ඒ නිසා දැන් මම මොකද දන්නවද කරන්නේ පැටියා? මම මේකට කරන්න එක සරල කරලා පොඩ්ඩක් අඳිනවා. මම මේක නිකන් ත්‍රිමාන සතරකට ද්විමානික 2D view එකක් අඳිනවා. මේ තියෙන්නේ කාන්දම් කෑල්ල. හරිද? උත්තර ද්‍රව්‍යය. මේ දිගේ තවත් කාන්දම් කෑල්ල. අපි සරලව කතා කරන්නේ මේ දිගේ දක්ෂිණ ද්‍රව්‍යය. චුම්බක. මේක එහෙම කතා කරන්න ඕනේ. මේ තියෙන්නේ චුම්බකයක් හකමන්න. මේ තියෙන්නේ චුම්බකයේ දක්ෂිණාන්තරය. මේ අතරේ තියෙන පුතේ මොකක්ද දන්නවද? මේ අතරේ මේ තියෙන්නේ කම්බි. කම්බි කොටවල ගණනාවක් තියෙනවා. මම එක කම්බි පටන් ගන්නවා. මම එකකින් එක කම්බි පටක් අරගෙන ඉවර වෙලා මෙහෙම. හරිනේ? මම මේකට දානවා අක්ෂ දාන්න. එච්චර ලස්සනට හැඳ ඉන්න වෙලාවක් නෑ. මට පරක් වෙයි දැන් ඒකයි. දැන් අපි දන්නවා ඉස්සරහින් මේ තියෙන්නේ උත්තර ද්‍රව්‍ය දක්ෂිණ ද්‍රව්‍ය. අපි දන්නවා උත්තර ද්‍රව්‍ය ඉඳලා දක්ෂිණ ද්‍රව්‍ය පැත්ත මේ පැත්තට යන පුතා කියන්නේ. මේ පැත්තට යනවා චුම්බක ක්ෂේත්‍රය. මේ බලන්න චුම්බක ක්ෂේත්‍රය මත තියලා තියෙනවා සම්නායකයක්. ඔයා හිතනවා මේකට මෙට්ටි කැල්ලක් දැම්මා කියලා. මේ ධන දහඩුව මේ ඍණ දහඩුව ධන පැත්තෙන් ඍණ පැත්ත කරන්ට් එක යනවා. මෙහෙම යනවා. ඔහොම යනවා කරන්ට් එක මෙහෙම ගිහින් මෙතන පල්ලෙහාට පයින්නවා වෙන්නේ. පල්ලෙහාට දාලා මෙහෙම ගිහින් මෙහෙම මෙතෙන්ද. ඔච්චරද එහෙනම් දැන් මොකද මෙතන කරලා තියෙන්නේ සරලයි. චුම්බක ක්ෂේත්‍රයක ඊට ලම්බකව මොන බකවද? ලම්බකව ධාරාව ගෙනියන සන්නායක කම්බියක්. ධාරාව ගෙනියන සන්නායක කම්බියක් තියෙනවා. එහෙනම් මේ මත බලයක් ඇති වෙන බවත් බලයේ ඇති වෙන දිශාව ෆ්ලෙමින්ගේ මමත් නියමයෙන් හොයාගන්න පුළුවන් බවත් ෆ්ලෙමින් කිව්වා. දැන් බලන්න එහෙනම් මේක මොකද්ද වෙන්නේ කියලා. මේ ෆ්ලෙමින්ගේ මමත් නියමයෙන් බලයක් ඇති වෙන බලයේ පැත්ත බලාගෙන ෆ්ලෙමින්ගේ මමත් නියමයෙන්. මේ වහකට ඇගිල්ලයි තවරගිල්ල නැති කියලා එක නම්බර තල්පුරට ගත්තා. චුම්බක ක්ෂේත්‍රයේ දිශාව පෙන්වනවා. අන්න චුම්බක ක්ෂේත්‍රයේ දිශාව. ධාර ඇගිල්ලෙන් පෙන්වන්නේ ධාරාවේ දිශාව. අන්න චුම්බක ක්ෂේත්‍රය අරකට ධාරාව උඩ පැත්තට වෙන්නේ. මේ පුතේ හොඳේ. මේ A B C D කියලා කියන මේවා හතර මේ තියෙන්නේ. චුම්බක ක්ෂේත්‍රය අර පැත්තට. ධාරාව උඩ පැත්ත. AB ධාරාව උඩ පැත්ත. එහෙනම් පැටිය මහ කටගිලේ වල තියෙන ඇතුළට එහෙනම් ආදන්නවද මේ AB කියලා දාන්න අර පැත්තට වීසිනවා. ඒ කියන්නේ බෝඩ් එක ඇතුළට වීසිනවා. මෙන්න මේ පැත්තට වීසිනවා. මෙහාට වීසිනවා. ඒක ත්‍රිමාන වලින් ඕනම ඒක මට තේරෙන්නේ නැහැ. මේ පැත්තට වීසිනවා. බෝඩ් එක ඇතුළට පැත්තට වීසිනවා. ඇතුළට පැත්තට වීසිනවා. එතන මට CD ගන්න. CD චුම්බක ක්ෂේත්‍රය අර පැත්තට. ධාරාව පල්ලෙහාට. මේ තියෙන ධාරාව පල්ලෙහාට. මේක තියෙන්නේ කොහෙද? එළිය පැත්ත. දැක්කනේ? ඒක එළිය පැත්තට තියෙන්නේ. එහෙනම් මේ CD දණ්ඩ විසිරෙන එළියට බලන්න. CD දණ්ඩ විසිරෙන එළියට. එහෙනම් ඔයා හිතන්න බලන්න උදේ. AB දණ්ඩ ඇතුළට විසිරුණා CD දණ්ඩ එළියට විසිරුණා. මෙන්න මෙහෙමනේ විසිරෙන්නේ. එහෙම විසිරුණාට මෙතනින් බැඳිලානේ තියෙන්නේ. මෙතනින් බැඳිලා තියෙන නිසා මේ දණ්ඩ මෙහෙ එළියට විසිරෙන්නේ අර හෙටත් විසිරෙන්නේ. මේක ඇතුළට යනවා. මේක එළියට. මේ බලන්න මෙන්න මෙහෙමයි වෙන්නේ. නේ? ඒක නේද? මේක ඇතුළට යනවා මේක එළියට නේ. ඒ කියන්නේ මෙතන ඇති වෙන්න මොන පෙළවීමක්ද? භ්‍රමණ පෙළවීමක්. කරකැවෙන්න පටන් ගන්නවා. තේරුණා නේද? ඊළඟට ඔයා හිතන්න හොඳට බලා ගන්න ඕනේ. දැන් ඔයා හිතන්නේ මේක මේ විදිහට කරකැවුනොත් එහෙම. මේ වයර් දෙක මොකද වෙන්නේ? මේ කූර වටේට එතෙනවා. මේ වයර් දෙක පුතේ මේ කූර වටේට එතෙනවා. ඒ කූර වටේට එතුනොත් එහෙම. වැඩි වෙලාවක් කරකැවෙන්නේ කැඩිලා යනවා. ඒ නිසා සහ මේක එකම පැත්තට දිගටම භ්‍රමණය වෙන්න ඕනේ නිසා. මම පොඩ්ඩක් මේක වැඩි කරා. එහෙමද? මේක එකම පැත්තට නිකන් මෙහෙම දෙපැත්තට වෙවි තියෙන එක මේක එකම පැත්තට භ්‍රමණය වෙන්න ඕනේ නිසා මෙතෙන්ට දැම්ම විද්‍යාඥයෝ හරි ලස්සන එකක්. මෙතෙන්ට කියනවා පුතා අපි කොමියුටේටර් කියලා. කොමියුටේටර් එක කියලා කියනවා.
ලස්සන මෙන්න මේ වගේ කොටසක් නේද? මම එක පොඩ්ඩක් ලොකු කරලා අතින් අඳින්නම්. නැත්නම් න්‍යාදේශකය කියලා කියනවා. දේශකය. කොමියුටේටර්. න්‍යාදේශකය කියලා කියනවා. මේ බලන්න ඒක මොන වගේ කියන්නද කියලා. ඔයා ගන්න මේ වගේ පොඩි යකඩ බටයක් ගන්න. යකඩ බටයක් අරගෙන ඉවරන මේ යකඩ බටේ දෙකට බලන්න පුළුවන් මෙන්න දෙකට බැලුවා. යකඩ බටේ දෙකට බලන්න. බැලුවා මෙහෙමයි ඉන්නේ. ඒ වගේ කැලේ දෙකක් නෙන්නේ. පොඩි භාග දෙකක් නෙන්නේ. හරිද? එතකොට මේ උඩින් එන කම්බියට මේ භාගය හයි කරා මෙහෙම. මේ පැත්තේ එන කම්බියට මේ භාගය හයි කරා. හයි කළා මේ අර නැද්දේ තියෙන මේ ආමේජ් මොකද බං? අක්ෂදණ්ඩනේ තියෙන්නේ. අක්ෂදණ්ඩ ගෑවෙන්නේ. දැන් මේ දෙක වෙන දෙපැත්තට තියෙන්නේ. ඊට පස්සේ මෙතෙන්ට තියෙන මේ ඇතිල්ලෙන්න කිරි ටිකක් දාලා කාබන් වලින් හදපු කාබන් ඇතිලි කියලා කියනවා මේවා. දාලා මෙතෙන්ට වයර් එකක් දාලා තියෙනවා. දැන් මෙතෙන්ට කරන්ට් එක එනවා. මෙතෙන්ට කරන්ට් එක දෙනවා. දුන්නාම මේවට කියනවා මොකන්ද බා පැලි වලලු මම දන්නේ නැහැ මේවට කියනවා පැලි වලලු මොකක්ද කියලා කියන්නේ. පැලි වලලු. වලල්ලා කියන පළලා වගේ නේද? ඔහොම එකක් තියෙන්නේ. අර දැන් මෙන්න මේ මෙතන කියන කරන්ට් එක ටික මේකේ ගෑවෙනවනේ. මේකේ ගෑවෙනකොට මේක දිගේ රෝගාල උඩට යනවා. මේක දිගේ රෝගාල මේ පැත්තේ ගිහින් මෙහෙම ඇවිල්ලා මේ පැත්තෙන් ඇවිල්ලා මෙහෙම බහැලා මේක ඇතිලෙනකොට මෙහෙම බහැලා මේ පැත්තේ යනවා. එනවා ඇයිද මේක මෙතනින් කරකැවෙන්නේ මේක ඔපටේට කරකැවෙන්නේ. කරකවල වයර් එක දෙනවා මේක වටේ නෑ. වයර් මේක ගෑවෙනවා විතරයි. මෙතන ගෑවෙනවා විතරයි. එතෙන්නේ නෑ. ඒක නිසා මේක මැද්දේ ඕන තරමක් කරකැවෙන්න පුළුවන්. මේ බ්‍රෂ් දෙකක් තියෙනවා. මේ දෙක මෙහෙම මේකට හිටලා දෙනවා විතරයි. මේක කරකැවෙනකොට මේක කරකැවෙනවා. අනිත් එක තමයි මෙතන තියෙන විශේෂ වාසිය. මේක කියන්නේ x කියලා හිතන්නකො මේක y කියලා හිතන්නකො. කරකැවෙනකොට මේ x එක මෙහි y එක මේ පැත්තට එනවා x එක එහා පැත්තට යනවා. තේරුණා නේද? ඒ නිසා මෙතෙන්ට y ආව කියලා හිතන්නකො. මෙතෙන්ට y ආවොත් එහෙම y ගේ ගෑවෙන්නේ මෙන්න මේ එකනේ. a කියන එකයි b කියන එකයි හිතන්නකො. දැන් x ගේ ගෑවෙන්නේ කවුද? a නේ. එහෙනම් කරන්ට් එක යන්නේ උඩට. මේක රවුමක් මෙහෙම කරකැවිලා රවුමක් කරකැවිලා රවුම් භාගයක් කරකැවිලා මෙහෙම මෙතෙන්ට ආව කියලා හිතන්න. මෙතෙන්ට ආවම පස්සේ මේ a ගේ ගෑවෙන්නේ කවුද? y. එහෙනම් ඒ දැන් x ගේ උඩට ගියාට ඊළඟ මෙහෙම රවුමක් ඇවිල්ලා භාගයක් ඇවිල්ලා මෙතෙන්ට කරනවා. y දිගේ කරන්ට් එක යන්නේ උඩට. ඒ කියන්නේ මෙහෙමයි වෙන්නේ. මේ පැත්තට එන ඕන එකකින් කොච්චර කරකැවිලා හිටියද xy කියලා දාලා ගන්න කොච්චර කරකැවුණා. මෙයා මෙතෙන්ට ආවොත් කරන්ට් එක යන්නේ උඩට. ආයෙ රවුම කරකැවිලා x මෙතෙන්ට ආවොත් මෙයා යන්නේ උඩට. එහෙනම් මෙතෙන්ට මොකා ආවා? මෙතෙන්ට මොකා ආවත් කරන්ට් එක යන්නේ උඩට. මෙතෙන්ට මොකා ආවත් කරන්ට් එක යන්නේ පහළට. ඒ නිසා මෙන්න මේ AB කියලා දාන්නේ කරන්ට් එක හැමතිස්සෙම යන්නේ උඩට. AB දණ්ඩේ කරන්ට් එක හැමතිස්සෙම උඩට යන නිසා එයාගේ බලය හැමතිස්සෙම තියෙන පුතේ ඇතුළට පැත්ත. CD දණ්ඩේ කරන්ට් එක යන්නේ හැමතිස්සෙම පහළට. ඒ නිසා හැමතිස්සෙම බලය තියෙන කොහටද? එළියට. එහෙනම් මෙතෙන්ට ගියපු ගමන් බලය ඇතුළට යනවා මෙතෙන්ට ගියපු ගමන් එළියට. එහෙනම් ඇතුළට ගියා ඒක මෙහෙම කරගෙන මෙතෙන්ට ගියාම ඒක ආයෙ ඇතුළට වීසිකන මේක එළියට. එහෙනම් මේක කරන්ට් එක තියෙනකන් නවතින්නේ දිගටම මොකද වෙන්නේ පැටියෝ? කරකැවෙන්න තියෙනවා. එහෙනම් මෙන්න මේකට තමයි අපි කියන්නේ මොකක්ද කියලාද? සරල ධාරා මෝටරය. මේකට කියන්නේ මොකද්ද පැටියා? සරල ධාරා මෝටරය කියලා කියනවා. පැහැදිලි නේද? ඔයාලට මේක තේරුණා නම් ආයෙසර ඩිවයිඩ් කරලා බලන්න. දැන් මම ආයෙ දෙවෙනි වතාවට කියලා දෙන්න ඕනේ මේක මේ ක්‍රමය නිසා. දැන් ඔයාලට පොඩ්ඩක් රිමයින්ඩ් කරලා ආපහු තව බලන්න පුළුවන් මේක. මම ඒකයි මේ chance එක දුන්නේ. මම කිසිම පාඩමක් YouTube එකට එහෙම නැත්නම් අන්තර්ජාල වලට උදාහරණෙ නෑ මගේ බබා. ඉතින් ඒ දේවල් දෙක නිසා රටේ ලෝකෙ මිනිස්සු මන් දිහා බලලා නේද හොඳයි හෝ නරකයි කියලා මට කියන්න ඕනේ කමක් නෑ. හොඳට බලන්න. ඒක නිසා ප්‍රසිද්ධ වීමේ අවශ්‍යතාවයක් නෑ මට. ප්‍රසිද්ධ වෙන්න නෙවෙයි. මේක මම දැන් මේවා නොතේරෙන දැනක් තියෙනවනේ ආපහු තමයි ටික දවසක් තිබිලා මේක අයින් කරලා දානවා. හරිද? ඒ නිසා ප්‍රසිද්ධ වීමේ අවශ්‍යතාවයක් නෑ. මේ විදිහම නැතුව මොකක් හරි ආදාය මාර්ගයක් හදාගන්න ඕනාවක් නෑ. මම උගන්වන ටික ඔයා දැක්කම නේද?
ඔයා ඒක දෙයක් ඉගෙන ගත්තා නම් මට ඒ ප්‍රමාණවත්. ඊට පස්සේ මේක අයින් කරලා දාන්න. මෙන්න මම මේක අයින් කරලා දාන්න. හොඳට බලා ගන්න ඕනේ. right. ඊළඟට මේ තියෙන සරල ධාරා මෝටරේ. ඊළඟට මම කියවනේ කරන්ට් එක දෙනකොට චලනය වෙන ඕනම දෙයක්. මේ මූල ධර්මයේදී කරන්ට් එක දෙනකොට චලනය වෙනවා. ඊටර ස්පීකර් එක බලන්න ස්පීකර් එකත් ඔය වගේ කතාවක් තියෙනවා. හරි ලස්සනයි මේක මේ බලා ගන්න. ස්පීකර් එක. හරහට කපලා බලුවොත් මේ වගේ කාන්දමක් තියෙන්නේ. ආගේ කාන්දමක් තියෙන්නේ. මේක උත්තර ද්‍රවය කියලා හිතන්න. මේක දක්ෂිණ ද්‍රවය. මෙහාට තියෙන චුම්බක ක්ෂේත්‍රයක් මේ චුම්බක ක්ෂේත්‍රයක් තියෙන මෙහි. හරිද? ඊට පස්සේ මේක වටේට ලෝහ කේසි ටිකක් දාලා තියෙනවා දැක්කලා තියෙනවනේ. ඒ ලෝහ කේසි ටික දාන්නට කලින් මෙන්න මේක මෙන්න මේ මැද්දෙන් තියෙන එක රවුමක් මෙහෙම තියෙන රවුමක්. ඒ කියන්නේ ස්පීකර් එකේ මේ වගේ රවුමක් නේ. රවුමේ මැද්දේ තියෙන කූරක් වගේ මේ ලොකු මැග්නට් එකක් පිටිපස්සෙන් තියෙනවා. මැද්දේ කූරක් වගේ එකක් ඇවිල්ලා තියෙනවා. ඒක වටේට තියෙනවා මෙන්න මේ වගේ. कार्डबोर्ड रवुमක් දාලා තියෙනවා. कार्डबोर्ड වලින් මෙම හදපු රවුමක්. මේකට ඔතන තියෙනවා කොයිල් එකක්. කොයිල් එකක් කියලා කියන්නේ මොකද්ද පුතා? කම්බියක් නේ. කම්බියේ දිග වැඩි වෙන්න ඕන නිසා පොටවල් ගණනාවක් ඔතන තියෙනවා. ඒ ඔතන තියෙන්නේ පොටවල් ගණනාව මේ වගේ. මේක අර එක පටයි යන්නේ මේ වගේ. මේ පොටවල් ටික චුම්බක ක්ෂේත්‍රයට ලම්බ කරන විදිහට තමයි හදලා තියෙන්නේ. කිව්වද තේරෙනවද? හොඳට බලා ගන්න ඕනේ. ඊළඟට මේකෙන් කෙලවර වාදක එළියට අරගෙන තියෙනවා. හරිද? හරි ගියා. ඊළඟට ඔය සැකෙල විතර පොඩ්ඩක් බලන්න. දැන් මෙතෙන්ට මගේ හඬ දෙනවා. හඬ දෙන්න විදිය නම් මම මයික් එක කියන කතා කරන්නේ බලන්න. ඉස්සරහට මයික් එක ගැන කතා කරනවා. මයික් එකකින්ම කතා කරනවා. මම කතා කරනකොට පුතේ මගේ හඬට අනුරූපව මේ කතාවේ ඊළඟ කතාවේ මයික් එක තියෙනවා. මගේ හඬට අනුරූපව පොඩි කරන්ට් එකක් හැදෙනවා මේකේ. මයික් එකක වයර් එකක් තියෙන මේකනේ පැටියෝ. මම මයික් එකකට දෙන්නේ හඬ. මයික් එකට හඬ දුන්නට මයික් එකෙන් පිට වෙන්නේ කරන්ට් එකක්. මේකෙන් යනවා කරන්ට් එකක්. ස්මිතේ විශේෂ උපකරණයක් දාලා ඉවර වෙලා මොකක් හරි එකක්. මේ කරන්ට් එක ඉලෙක්ට්‍රොනික්ස් එකක් කතා කරනවා. මොකද්ද? ट्रांसिस्टर एक दारा वर्धकයක් ලෙස යොදා ගන්න පුළුවන්. මෙන්න दारा वर्धකයක් කරලා දැන් මේකට දෙනවා කරන්ට් එකක්. දෙන්නේ පුතේ කියන්නේ මොන කරන්ට් එකක්ද දෙන්නේ? අඩු වැඩි වෙන කරන්ට් එකක්. මම කතා කරනකොට මම හිමින් කතා කරනකොට පොඩි කරන්ට් එකක් යනවා. ඒත් පුතේ මම හයියෙන් කතා කරනකොට ලොකු කරන්ට් එකක් යනවා. හැබැයි මම කතා කරන හැම වචනයකම පුස්පහත් වෙන තැන් තියෙන නිසා මම මේකට දෙන්නේ එහෙනම් හැමතිස්සෙම අඩු වැඩි වෙන කරන්ට් එකක්. ධාරාව අඩු වැඩි වෙන කරන්ට් එක. තේරුණා නේද? සමහරවිට මම නැවැත්තුව ගමන් මේ කතාවෙන් නැවැත්තුවනේ. කරන්ට් එක නවතිනවා. මම කතා කරනවානේ ආයි කරන්ට් එක යනවා. එතකොට ධාරාව යනවා. ධාරාව යන්නේ චුම්බක ක්ෂේත්‍රයට ලම්බකව තියෙනවා සංඥායකය. ඒක දිගේ යන්නේ. අන්න එහෙමනම් මේක චලනය වෙනවා. කිව්ව දේ තේරුණා නේද? මේක චලනය වෙනවා. මේක චලනය වෙනකොට අහගෙන ඒකේ චලනය වෙන්නේ මගේ හඬට අනුරූපව. මගේ කට හඬට අනුරූපව තමයි විදුලිය නිපද වෙන්නේ. ඒ නිපද වෙන විදුලිය අනුව තමයි මේක චලනය වෙන්නේ. තේරුණා නේද? ඊට පස්සේ මේකට හයි කරලා දෙනවා පුතා. මේක කොලයක්. මොකද්ද මම මේක නිකන් කෝප්පයක් වගේ කොලයක්. අර ඔය වගේ මතකයිනේ. මෙතෙන් තමයි අර බට්ටෙන් දාලා තියෙන්නේ. මම මතකයි නේද? මම මේක විමාන සටහනක් අඳින්නේ කොලයක් දාලා තියෙන්නේ. ඊට පස්සේ මෙතෙන් ලෝහ වලින් නිකන් මේකක් දාලා තියෙනවා. මොකන්ද බං ඒක මම කොහොමද අඳින්නේ? ලෝහ වලින් මේකක් දාලා මේ කෝප්පේ ලෝහෙට අලවල නැහැ. මේක අලවල තියෙන තුනේ මෙහෙම පොඩි රබර්
ඔය දැකලා ස්පීකර් එකක් වටේ රබර් වලල්ලක් වගේ එකක් තියෙනවද කියලා තියෙනවා. ඒ වගේ රබර් වලල්ලක් වගේ එකක් දාලා තමයි යන්නේ. එතකොට මේක නිසා මේ ස්පීකර් එක මේක මේ කොයිල් එක මෙහෙම මූව් වෙන්න පුළුවන්. මූවින් කොයිල් එකක් මේක. මූවින් කොයිල් එකක් කියලා කියන්නේ මූව් වෙන්න පුළුවන් එකක්. මේක මෙන්න හෙලවෙන්න පුළුවන්. ඒක හෙලවෙනකොට ඒක හෙලවෙන්න ඉඩ දෙනවා මෙතන රබර් වලල්ලක් නේ වටේ දාලා තියෙන රබර් වලල්ලක් හෝ රේඛා කීපයක් දාලා තියෙනවා. එහෙනම් මේ ස්පීකර් එක මේ ඔබල බලන්න මේක චලනය වෙන්න පුළුවන්. හරිද? කරන්ට් එක නැති වෙලාවෙදි චලනය වෙන්නේ. කරන්ට් එක දුන්නු ගමන් මොන වෙන්න පටන් ගන්නවද? කරන්ට් එක දුන්නු ගමන් චලනය වෙන්න පටන් ගන්නවා. ඒ දෙන කරන්ට් එක විචල්්‍ය කරන්ට් එකක් අපි දෙන්නේ. විචල්්‍ය කියලා කියන්නේ මොකක්ද? මගේ හඬට අනුරූප කරන්ට් එකක් දෙන්නේ මේක. නිතරම අඩු වැඩි වෙන එක. ඒ නිසා මේකේ චලනයක් මොකද වෙන්නේ? මෙතනින් යන කරන්ට් එකට අනුරූපව මෙතන චලනයක් අඩු වැඩි වෙනවා. ඒ නිසා කම්පනයක් නිසානේ හඬ උපදින්නේ පුතේ. ඒ නිසා මගේ හඬට අනුරූපව තමයි මෙයා කම්පණය වෙන්නේ. එයා කම්පණය වෙනවා. එයාගෙනුත් නිපද වෙනවා හඬ. මගේ හඬ වැඩි වෙන්නේ මෙතෙන්දී ඒ හේතුව නිසා. මෙතන වැඩි කරන්න පුළුවන්. ධාරාව වැඩි කර රේඩියෝ වොලියුම් ස්විච් එකේ තියෙන වොලියුම් එක වැඩි කරනවා. වොලියුම් එක වැඩි කරනවා කියන්නේ මේකට ධාරාව වැඩි කරනවා. ධාරාව වැඩි වෙනකොට චලනය වෙන වේගය මොකද වෙන්නේ ගොඩාක්? වැඩි වෙනවා. ධාරාව අඩු කරුවොත් චලනය වෙන වේගය අඩු වෙනවා. දැක්කා නේද? එහෙනම් චලනයට තියෙන්නේ මොකද්ද? ධාරාව බලපන්න බව මෙතනත් වෙනවා. එතකොට මේක මොකද්ද? ස්පීකර් එක. රිවිෂන් ප්‍රශ්න දැන් අපිට ඉස්සරහට කතා කරනවා මේ වගේ දැන් පහෝගිය අවුරුදු 20ක විතර පහෝගිය විභාග ප්‍රශ්න කතා කරන මේක ඉවරුණා මම. ඒ වගේදී මම මේවා ගැන හොඳට කියලා දෙන්න ආපහු වතාවක්. දැනට මම තියරි එක සම්පූර්ණ වෙන්න තමයි මේ ටික කියලා දෙන්නේ. හරිනේ? එහෙනම් දැන් ඔයාලට තේරුණාද පුතේ සරල ධාරා මෝටරේ? තේරුණා. ඔයාලට තේරුණාද මේ ස්පීකර් එකක් කියලා කියන්නේ මොකක්ද කියලා තේරුණා? සරලව දැන් දල වශයෙන් තේරුම් ගත්තා නම් හොඳට නැති. නොතේරුණා නම් ආයෙසරයක් කොට රිවයින්ඩ් කරලා බලන්න පුළුවන්. පැහැදිලි නේද? එහෙනම් මේ තියෙන්නේ සරල ධාරා මෝටරේ මේ තියෙන්නේ කියන්නේ ස්පීකර් එක. එතකොට ඔයාලට මේ සරල ධාරා මෝටර එක මේවා ගැන අහනවා. අනිවාර්යෙන් අහනවා මේවා ගැන. මේක අක්ෂ දන්න. මේ කියන්නේ මොකක්ද කියලා ඔයා අච්චුකට උදව් කරගෙන ලියන්න. මට දැන් ලියන්න මම නෝට් එකක් විදිහට දෙන්න වෙලාවක් මේ මගේ මේ කාල සීමාව දැන් ගෙවිගෙන යන්නේ. ඒ නිසා ඔය අච්චුකට උදව් කරගෙන ඉවරලා ලියන්න. එහෙම නැතිනොත් මම ඊළඟ වීඩියෝ එකේදී මම ඒවා දාන්න දෙනවා ඔයාලට. හරිද? මේකේ තියෙන ආමේචරය. මේවා ගැන විස්තර ලියන්න ඕනේ. මේක අක්ෂ දන්න මේක ආමේචරය මේක න්‍යායාදේශයේ නැත්නම් කොම්පියුටරේ මේවා ගැන වෙනම ෂෝට් නෝට්ස් කරන්න ඕනේ. ඔයා මේ රූප සටහන ඇඳගන්න මේක අඳින්න එපා. පොත උදව් කරගන්න හැමදේම මම කියුවේ අවබෝධය කියන එක ඔළුව ඇතුලේ තියෙනවා නම් දැන් ඔයාලට කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් ඔයාලට අච්චු පොත හරි බලනවා නම් දැන් මේ කතන්දරේ හොඳට තේරෙනවා මොකක්ද මේ කියලා තියෙන්නේ කියලා. ඒවා කියපු දේවල් තේරෙන්නේ නැත්නම් අච්චු පොත තියෙන දේවල් තේරෙන්නේ නැත්නම් අච්චු පොත පැත්තකින් තියන්න. ඔයා මේ තේරුම් ගත්ත ටික හොඳටම ප්‍රමාණවත්. ඔයාගේ විභාග ඕනම ප්‍රශ්නයකට උත්තර ලියන්න. අපි ප්‍රශ්න දෙකකට උත්තර ලියනකොට බලමු අපි ප්‍රමාණවත්ද නැද්ද මේ අපි ඉගෙන ගත්ත තරම කියලා. එතන මේ තියෙන මොකද්ද? ස්පීකර් එක. ස්පීකර් එකක තියෙන්නේ මූවින් කොයිල් එකක් මේ තියෙන්නේ. චුම්බක ශේෂ්ත්‍රයේ ඊට ලම්බකම තියපො ධාරාව ගෙනියන සන්නායකයක් මේ තියෙන්නේ. ධාරාව වෙනස් වෙද්දී බලයක් වෙනස් වෙනවා. ඒ කියන්නේ මේකේ චලනය වෙන ප්‍රමාණය මොකද වෙන්නේ පුතා? වෙනස් වෙනවා. එහෙනම් ඔයාලට සරල ධාරා මෝටරේ හා මොකද පුතා? ස්පීකර් එක කියලා කියන එක කතා කළා මයිකල් ෆැරඩේගේ අර හොයාගත්තු මූලධර්මය පැහැදිලි කරන්න. පැහැදිලි රයිට්. එහෙනම් මේ දෙක ගැන ඔයාලා ලියන්න වෙනවා. මේ දෙකේ රූප සටහන ඇඳලා ලස්සනට ඒ දෙක ලියන්න. මගේ ටියුට් එක තියෙන බබාලා නම් ඒ වගේ වෙන වෙනම මම පැහැදිලි කරලා තියෙනවා. ස්පීකර් එක නේද මම ඒ වෙයි ටියුට් එක තියෙන බබාලා ටියුට් එක ගන්න. ටියුට් එක අරගෙන ඉවර වෙලා මුලින්ම ස්පීකර් එක බලන්න. පස්වෙනි පිටුවේ තියෙන්නේ. හරිනේ. මැද්දේ තියෙන ඔබගේ මූවින් කොයිල් කියලා තියෙනවා නම් ඒක ඉංග්‍රීසියෙන් තියෙන්නේ. මූවින් කොයිල් කියලා කියන්නේ මොකක්ද මේ? ඒකට කියන්නේ කොහොමද සිංහලෙන් කියන්නේ කොහොමද? ඒක චලනය විය හැකි දඟරයේද? තේරෙන්නේ නැහැ මොකක්ද කියලා. චලනය විය හැකි කම්බි දඟරයේද කොහෙද නේද? චලනය විය හැකි කම්බි දඟරයේද?
විදුලිය දුන්නාම චලනය ඉන්නේ කම්බි නැතර. ඊට පස්සේ කෝර්ස් මොකක්ද මේ සපෝට් චැසි කියලා තියෙන මොකක්ද තියෙන්නේ? සපෝට් චැසි තියෙන. මේ තියෙන්නේ අර ලෝහ චැසි කියලා කියන්නේ මොකක්ද? ලෝහ ආධාර මම දන්නේ. ලෝහ ආධාර කියලා මේ I think මේ කෝන් එකක් කියලා කියන්නේ මොකක්ද? මේ කෝන් කියලා කියන්නේ හේතුව නේද? හේතුව. මේ මොනවද මේ තියෙන්නේ මේ කඩදාසි වලින් තියෙන්නේ මේක ගොඩක් වෙලාවට. කඩදාසි වලින් නිර්මාණය කරලා තියෙන හේතුවක්. ලියා ගන්න ඕනේ එහෙමයි. මෙතෙන් දෙන්නේ අපි ප්‍රත්‍යාවර්ත ධාරාවක්. ප්‍රත්‍යාවර්ත කියන්නේ වෙනස් වෙන සුළු ධාරාවක් දෙන්නේ තියෙන්නේ. අවුල කියලා දෙන්න. හරි මේක. එතන මේක ඇඳලා මේක ගැන කෙටි විස්තරයක් ලියන්න ඕනේ. ඊට පස්සේ ඊළඟ ටියුට් එකේ තියෙන ටියුට් එක මේක සම්පූර්ණ කරන්න. අචුකුතු උදව් කරගන්න සරල ධාරා මෝටරයක පහත කොටස් වගේ ඊට වඩා කාර්යයන් ලියන්න. හරිනේ? මොනවාද? ආමේචරය, චුම්බක ද්‍රව දන්නවනේ. නේද? න්‍යායදේශකේ නැත්නම් කොමියුටේටරේ මේ තුන ගැන තමයි මේ තියෙන කොමියුටේටරේ ආමේචරේ මේ. ඊට පස්සේ සර්වධාරා මෝටරයක ක්‍රියාව පැහැදිලි කරනවා. මේ සර්වධාරා මෝටරේ දැන් මම කිව්වනේ වෙන දේ කොහොමද කියලා. අජ්ජ පොතේ නම් AB මට මතකයි AB CD කොහොමද තිබුණේ නම් අමුතු දෙයක්. ඒක ලියාගන්න තේරෙන්නේ නැත්තම් තේරෙනවද මේක ගැන අවබෝධයෙන් ඉන්න. මේක ගැන අවබෝධයෙන් ඉන්න. අවබෝධයේ ඉඳලා ඉවරලා මම ආට කියනවානේ මේ වීඩියෝ එකේ කියනවානේ කරන විදිහ ඒක රිවයින්ඩ් කරලා ඒක මම කියලා දෙනකොට ඒ කියලා දෙන දේවල් උදව් කරගෙන ඉන්න අජ්ජ පොතත් උදව් කරගෙන ඉවරලා මේකේ නෝට් එක කම්ප්ලීට් කරගන්න. හරිද? එහෙම වුණාම ඒක ඉවරයි. ඊට පස්සේ මට තියෙන අලුත් මාතෘකාව විද්‍යුත් චුම්බක ප්‍රේරණය කියලා කියන මාතෘකාව. මේක තමයි පුතේ අරකටත් වඩා සංකීර්ණ. අරකටත් දැන් මේ කතා කරන එකටත් වඩා සංකීර්ණ මේ කොටස. ඒක නිසා ඒ කොටස මම ඔයාලට ඊළඟ වීඩියෝ එකකින් කියලා දෙනවා. ඒක නිසා මට සුළු මොහොතක් මෙච්චර වෙලාවක් මම ඉගෙනුවා හින්දා ඔයා එක සුළු මොහොතක් මට අවධානය යොමු කරන්න. පුතේ අහගන්න අලුත්ම බබාලා ඉන්නවනම් අද දවසේ මේ වීඩියෝ එකත් එක්ක සම්බන්ධ වෙච්ච බබාලා ඉන්නවනම් සර් දකුණු පළාතේ නේද මෙතන්ගල්ල බෙලියත්ත පළස්මුල්ල මේ නගර ගණනාවකට නේ හම්බන්තොට දිස්ත්‍රික්කයෙන් බොහොමයක් දරුවෝ විද්‍යාව උගන්වන ගුරුවරයා නමින් ඉරුගල් බණ්ඩාර කියලා සර් කෙනෙක් තමයි නේද දන්න දරුවෝ තමයි 99%ක්ම ඉන්නේ නොදන්න දරුවෙක් ඉන්නවනම් තමයි මම මේ දේවල් කිව්වේ. ඒක නිසා ඔයාලට මම මේ කියන දේවල් පැහැදිලි නම් ආලෝභ නැතුව නේද? මට සර්ගේ WhatsApp නම්බර එකක් තියෙනවා. WhatsApp නම්බර එකට WhatsApp කරන්න. ඔයා පිටින් බලපු දරුවෙක් නෑ. අපේ දරුවෝ නම් ඉතින් අපේ බබාලා නේද? හැමදාම අපිට එක එක දේවල් කියනවනේ. ඉති ගමන් අවක් නෑ. හැමෝම හැමදාම අපිත් එක්ක සම්බන්ධ වෙනව නෙමෙයි නේද? ඉතින් අපි හරි ආසයි අලුත් දරුවෝ ඉන්නවනම් ඒ දරුවොත් එක්ක සම්බන්ධ වෙන්න කතා කරන්න නේද? නොතේරුණා නම් නොතේරිච්ච දේවල් තියෙනවා නම් මොනවා හරි නැවත වතාවක් කියලා දෙන්න හරි ඒ උදව් කරන්න පුතා ඉරුගල් බණ්ඩාරසට හරි ආසයි. ඉතින් ඒ හේතුව නිසා ඔයාලා සරි WhatsApp නම්බර එක තියෙන 0.767 203 205 මේ WhatsApp නම්බර එක මේ WhatsApp නම්බර එකට ඔයාලට පුළුවන් නේ ඔයා කතා කරන දේවල් වලට ඔයාගේ දේවල් තියෙනවා නම් ඒ දේවල් කියලා එවන්න පුළුවන්. ඒ වගේම මම එහෙම වුණොත් එහෙම ඔයාලට එවන්නම් සර්ගේ වෙබ් අඩවිය තියෙනවා නේද? හිරුයන යට කියලා කියන අන්තර්ජාලය ඔස්සේ සම්බන්ධ වෙන්න පුළුවන් මාත් එක්ක මගේ වෙබ් අඩවිය. ඒ වෙබ් අඩවිය හරහා ඔයාලට 6 7 8 9 10 11 කියලා කියන හැම ශ්‍රේණියකම තියෙන ගොඩක් දේවල් වලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වෙබ් අඩවියේ පහළ හරියට ගියොත් එහෙම පහළ හරියට තියෙන YouTube කියන මාක් එකක්. ඒ YouTube එකට ගියොත් එහෙම YouTube මාක් එක ප්‍රෙස් කරාම රතු පාට මාක් එකක් වෙබ් අඩවිය පහළම කන්ටැක්ට්ස් හරිය ඇත්තේ. ඒක ප්‍රෙස් කරපු ගමන් ඔයාලට මගේ YouTube එකට යන්න පුළුවන්. ඒ YouTube එකට ගියාම ඔයාලට අලුතෙන් මොකක් හරි වීඩියෝ එකක් දැම්මහම ඒ වීඩියෝ එක ඔයාලට දැන් අපිට මේකේ දෙවෙනි කොටස කියලා මම දැනුම් දෙන්නේ නෑ. මේක දෙවෙනි කොටස දාන දවස් මට දැනුම් දෙන්න විදියක් නෑ. මොකද ලංකාව පුරා කොහේ හරි දරුවෙක් බැලුවොත් එහෙම මම දැන් කියන්නේ නෑ ඊළඟ තීර දවස් කවද්ද කියලා මම දන්නේ නෑ. ඒතර ඊළඟට ඔයාලට දාන දවස් කවද්ද කියලා. ඉතින් ඒක නිසා ඒ බබාට මේ වීඩියෝ එක එන්න ඕන නම්
නේද? මේකේ තියෙන subscribe කියලා එකක්. subscribe කියලා බටන් එකක් තියෙනවා. ඒ බටන් එක ඔබලා තියලා bell එකක් වගේ ලකුණක් තියෙනවා. ඒ bell ලකුණ ඔබලා තියෙනවා. හරිද? ඒක නිසා මේ subscribersලා අරගන්න හරි මේකෙන් ආදායමක් උපයන්න හරි නෙමෙයි. ඔයා ඊට පස්සේ ඔයාගේ වැඩේ කරගෙන ඉවරලා ඔයාට ඕනම් පුළුවන් මේක unsubscribe මේ subscribe එක අයින් කරලා දාන්නත් පුළුවන් එහෙනම්. කිව්ව දේ තේරෙනවද? ඒක නිසා ඔයාට වීඩියෝ එක බලන්න ඊළඟ වීඩියෝ එක ගෙන්න ගන්න. ආයෙත් subscribe කරලා මේ bell mark එක ඔබලා තියන්න. ඒකට මම දාන වීඩියෝස් මොනවා හරි තියෙනවනම් එනවා. ඒක තියලා තිබ්බොත් එහෙම ඔයාගේ නංගිලා මල්ලිලාට උනාම මම දාන මොනවා හරි වීඩියෝස් තියෙනවනම් ඒවා බලාගන්න චූටි පන්ති වල බබාලාට උනත් හැකියාව හම්බ වෙනවා. එහෙනම් අද විද්‍යුත් චුම්බක ප්‍රේරණ මූලධර්ම කියලා කියන මාතෘකාවේ පළවෙනි කොටස එක සංධි ස්ථානයක් ළඟින් නැවැත්තුවා. තේරුණා නේද? අද කතා කළා මොනවද පුතේ? හොඳටම අහගෙන ඉන්න ඕනේ. අද කතා කළා විදුලිය මගින් විදුලිය චුම්බක මගින් චලනය කරන හැටි ගැන්වුවා. මේක හොයාගත්තේ මයිකල් ෆැරඩේ. මම ඊළඟ දිනේදී කියලා දෙනවා චලනය කළා කොහොමද විදුලිය නිපදවන්නේ කියලා. අද විදුලියෙන් චලනය කළා. මේකේ විදුලිය දින චලනය කරා. අද විදුලිය දින චලනය කරා. ඊළඟ සතියේ මේකේ උගන්වන්න තියෙන්නේ අනිත් පැත්ත. මොකද්ද? චලනය කරලා විදුලිය නිපදවන්නේ නැහැ. මේකෙදි කතා කරනවා ෆැරඩේ නියම නේද? ෆැරඩේ නියම කතා කරනවා. ෆැරඩේ නියම වලින් විද්‍යුත් චුම්බක ප්‍රේරණ මූලධර්ම කතා කරනවා. ඊළඟට ප්‍රත්‍යාවර්තක ධාරා ඩයිනමෝ වගේ ඊටාම සංකීර්ණ මාතෘකා කතා කරනවා. ප්‍රත්‍යාවර්තක ධාරා ඩයිනමෝ වගේ ඊටාම සංකීර්ණ මාතෘකා කතා කරනවා. අද මේක හොඳට ඔයාලා තේරුම් ගත්තා නම් එදාට මේක තේරුම් ගන්න එච්චර අමාරුකමක් නෑ. ඒ නිසා පළවෙනි වීඩියෝ බලලා තමයි එනදරුවෙක් දෙවෙනි එකට සම්බන්ධ වෙන්න ඕනේ. නැත්නම් වැඩක් නෑ. එහෙනම් ඔයාලා හැමෝටම ජයග්‍රාහී අනාගතයක් කියලා ප්‍රාර්ථනා කළා. අද දවසේ සර්ගේ පළවෙනි වැඩසටහන අවසන් කරනවා. අපි හමු වෙමු ආයවතාවක් ඊළඟ දෙවෙනි වැඩසටහන. හරිනේ? එහෙනම් හැමෝටම මගේ පුතා තෙරුවන් සරණයි. සම්බන්ධ වෙලා හිටියට ගොඩක් ස්තුතියි. ඒ වගේම නේද? ඇත්තටම ඔයාලා කියන්න ඕනේ සර්ටත් නේද? සර් ඇත්තටම අපි ඉගෙනුවාට ඔයාට ස්තුතියි කියලා නේද? මම දන්නේ නැහැ එහෙම කියයිද නැද්ද කියලා. මම ඒකට තමයි දැම්මේ WhatsApp නම්බර එක. නේද? අඩුම තරමේ හිතේ අපිට කියනෝනේ ආත්ම තෘප්තිය කියලා කියනෝනේ මගේ බබා නේද? අපි මොනවා හරි දෙයක් කවුරුහරි මිනිහෙක් මොනවා හරි දෙයක් කරාම දෙයක් බලාපොරොත්තු වෙනවා. නේද? සමහර කට්ටිය සල්ලි බලාපොරොත්තු වෙනවා. නේද? සමහර කට්ටිය තවත් මොනවා හරි දෙයක් බලාපොරොත්තු වෙනවා. සමහර කට්ටිය ප්‍රසිද්ධිය බලාපොරොත්තු වෙනවා. මම මේකෙදි බලාපොරොත්තු වෙන්නේ නේද? මගේ ආත්ම තෘප්තිය විතරයි. ආත්ම තෘප්තිය කියලා කියන්නේ පුතා මගේ හිතේ සතුට විතරයි බලාපොරොත්තු වෙන්නේ. ඒක නිසා මේකත් බලනකොට කවුරු හරි දැනලා ගියොත් එහෙම මගේ සතුට නැති වෙලා යනවා. නේද? කවුරු හරි චූටි හරි දෙයක් කිව්වොත් එහෙම සර් ඇත්තටම ටිකක් හොඳයි. නේද? අද දවසේ මේ වැඩසටහන ටිකක් හොඳයි. අර ඒක කිව්වත් මගේ හිත ටිකක් හරි මොකද වෙන්නේ? හොඳ වෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් නේද? වීඩියෝ එක යටින් උනත් කමෙන්ට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මට මේ පෞද්ගලිකව මැසේජ් එකක් දාන්න. මගේ ආත්ම තෘප්තිය හදාගන්න. එහෙනම් වෙන කියන්නට විශේෂ දෙයක් නැහැ. හැමෝටම තෙරුවන් සරණයි. හැමෝටම සුබ අනාගතයක් ආයුබෝවන් පුතේ. right.